හරි අයිබෝවන් ඉතින් කොහොමද ඔන්න අපේ FPS ගේම් ඩෙවලොප්මන්ට් බිගිනර් කෝස් එකේ දෙවැනි වීඩියෝ එක. ඉතින් පළවෙනි වීඩියෝ එකේදී අපි කතා කරා අපේ මෙන්න මේ 3 step beginner immediate සහ pro level එක යන අපේ 3 step වීඩියෝ එකේ beginner කොටසේ තමයි අපි තාම ඉන්නේ පළවෙනි පඩියේ. පළවෙනි පඩියේ පළවෙනි වීඩියෝ එක මම දැම්මා. අපේ මේ Unity එකේ මෙන්න මේ scene එක සහ මේ දේවල් ටික පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කරා. ඉතින් ඒක වටිනවා බිගිනර් කෙනෙක්ට මේ මොකක්ද ආවේ හරි ඉතින් ඒක වටිනවා බිගිනර් කෙනෙක්ට ඒ කියන්නේ අයිඩියා එකක් නැති කෙනෙක්ට Unity මෙන්න මේ UI එක සහ අනිත් දේවල් ගැන අයිඩියා එකක් නැති කෙනෙක්ට පොඩ්ඩක් මම ඒකත් පැහැදිලි කරලම වැඩේට එන්ටර් වුණා. ඉතින් අද දෙවෙනි වීඩියෝ එක අද අපි කතා කරනවා අපේ ප්ලේයර් එක කොහොමද හදාගන්නේ කියන එක. ප්ලේයර් අපේ කීබෝඩ් එකෙන් කන්ට්‍රෝල් කරගන්න පුළුවන් වෙන්න ඕනේ මවුස් එකෙන් ඔයාලා මේ ප්ලේයර් හරවා ගන්න පුළුවන් වෙන්න ඕනේ FPS first person shooter game එකේ අපේ ප්ලේයර්ව ක්‍රියේට් කරන වැඩේ තමයි අද කරන්නේ. ඉතින් එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් IGI වගේ ගේම් එකක අපේ ප්ලේයර් ඉන්නවා අපිට කීබෝඩ් එකකින් මූව් කරන්න පුළුවන් මවුස් එකෙන් හරවන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ සරල කැරක්ටර් එකක් C# කෝඩ් එකකින් ලියලා සහ අපේ මෙන්න මේ ගේම් එකට කොහොමද යාව ඇඩ් කරගන්න කියන එක තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ඉතින් මුලින්ම මම ග්‍රවුන්ඩ් එකක් මෙතෙන්ට ඇඩ් කරගන්නවා. රයිට් ක්ලික් කරා 3D ඔබ්ජෙක්ට් එකකින් අපි දාගමු මෙන්න මේ ප්ලේන් කියන එක දාගමු. මේක දාගත්තට පස්සේ දැන් මේක තනි සුදු තියෙන්නේ. දැන් මෙතෙන්ට අපි ඇඩ් කරගමු මේ බීමට මොකරි ඉමේජ් එකක් අපි ඇඩ් කරගමු. නැත්නම් අපිට හොයන්න බෑ අපේ ප්ලේයර් එහෙ මෙහෙ මූව් වෙද්දි මේක හොයාගන්න බැරි වෙන්න පුළුවන් හින්දා. ඉතින් ඊට කලින් මම චුට්ටක් කියන්න මෙන්න මෙතන ඉන්ස්පෙක්ටර් පැනල් එකේදී මෙන්න මේ mesh collider කියන එක අනිවාර්යයෙන් මේකට ඇඩ් වෙලා තියෙන්න ඕනේ. collider එකක් කියන එකේ තේරුම තමයි නිකන් බාධකයක් වගේ අදහසක් තමයි තියෙන්නේ. එක්සැම්පල් එකක් මම ගන්නම් paint software එකට ගිහිල්ලා මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. හරි පේනවනේ පේනවා ඇති කියලා මම හිතනවා පොඩ්ඩක් zoom කරලා බලන්න පේන්නේ නැත්නම් හරි අපි හිතමු ඔබ්ජෙක්ට් එකක් තියෙනවා මෙන්න මේ විදිහට ඔබ්ජෙක්ට් දෙකක් මට මතකත් නැහැ පේන්ට් එකේ මේක ලොකු කරන්නේ කොහෙන්ද මෙතන ඉන්නේ බ්‍රෂ් එකේ මෙතෙන්ට ගියා මෙතන වෙන්න හරි මෙතනින් මේ විදිහට ඔබ්ජෙක්ට් එකක් තියෙනවා මේක කියුබ් එක පැත්තෙන් බලන view එකක් කියලා හිතන්නකෝ. එතකොට තව ඔබ්ජෙක්ට් එකක් මෙහෙම මේ විදිහට තියෙනවා. දැන් මේ තියෙන්නේ බිම. අපි හිතන්නේ බිම භූමිය. මේ තියෙන්නේ පොළව. දැන් gravity එකත් එක්ක මොකද වෙන්නේ? gravity එකත් එක්ක මෙන්න මේ ඔබ්ජෙක්ට් එක බිම මේක බිම තියෙනවා කියලා හිතන්න. මේ උඩ තියෙන ඔබ්ජෙක්ට් එක gravity එකත් එක්ක පල්ලට වැටෙනවා. පල්ලට වැටෙද්දී මොකද වෙන්නේ මෙන්න මේ යට තියෙන ඔබ්ජෙක්ට් එක උඩ මේක ඔන්න ඔය විදිහට හිටිනවා. එහෙම හිටින්නේ මෙන්න මෙතන කොලයිඩ් එකක් තියෙන හින්දා තමයි මේ ඔබ්ජෙක්ට් එක මත හිටින්නේ. මොකද භෞතිකව ස්පර්ශ වෙනවා. මේ උඩ තියෙන ඔබ්ජෙක්ට් එක මේ යට එකේ මෙන්න මෙතනදී මෙන්න මේ සර්ෆේස් එකේදී මෙන්න මෙතන සර්ෆේස් එකේදී භෞතිකව ස්පර්ශ වෙන හින්දා උඩ තියෙන ඔබ්ජෙක්ට් එක මේකේ වැදිලා නතර වෙනවා. දැන් කොලයිඩ් එකක් නැත්තම් වෙන්නේ අපි මෙන්න මේ සර්ෆේස් එකේදී කොලයිඩ් එකක් නැත්තම් වෙන්නේ මේ ඔබ්ජෙක්ට් එක මේක හරහා යනවා. මේක හරහා ওই විදිහට යනවා. නිකන් අර හොල්මනක් බිත්ති හරහා යනවා වගේ වැඩක් තමයි වෙන්නේ. මේක හරහා පල්ලට යනවා. හරිද? මේ සර්ෆේස් එකේදී ස්පර්ශ වෙන්නේ නැහැ. මේක හරහා පල්ලට යනවා. පල්ලට භූතයක් නිකන් බිත්තියක් හරහා යනවා වගේ යනවා. ඉතින් භෞතිකව ගත්තන් පස්සේ භෞතික පරිසරයේදී මේ දේවල් උනාට ගේම් එකක් ඇතුළේදී අපි හදන කෘත්‍රිම පරිසරයක් නේ අපි නිර්මාණය කරන්නේ 3D world එකක්. මෙන්න මේකදී අපි මෙන්න මේ දේවල් ටික කියන්න ඕනේ. අපි කියන්න ඕනේ මෙන්න මේ තියෙන්නේ වෝල් එකක්. එතකොට මේ වෝල් එකේ කොලයිඩ් එකක් තියෙනවා. මේක භෞතික වස්තුවක්. මේකේ වෙන මොකක් කර ඔබ්ජෙක්ට් එකක් වැදුනන් පස්සේ ඒක ඇත්ත භෞතික ඔබ්ජෙක්ට් වස්තුවක් විදිහට තියෙන්න ඕනේ. මේක හරහා වැඩේ හෙට මෙහෙට යන්න බෑ. සමහර ගේම්ස් වල දකින්න ඇති බග් එකක්. සමහර ඔබ්ජෙක්ට් ඇතුලෙන් අපේ මේ එක එක දේවල් මතුවෙන එහාට මෙහාට යනවා වගේ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන්. අන්න ඒ දේවල් වෙන්නේ හරියට කොලයිඩර්ස් ටික වැටුනේ නැති වුනහම කොලයිඩ් එකක් කියන්නේ නිකන්
මෙන්න මේ අපි 3D වර්ල්ඩ් එකේ තියෙන වස්තුවක් වටේ තියෙන ෂීල්ඩ් එකක් වගේ එකක්. ඔන්න විදිහේ ෂීල්ඩ් එකක් වගේ එකක්. මේ ෂීල්ඩ් එක හින්දා මේක අපි කොලයිඩ් එක කියලා හිතන්නකෝ මේක. මේ ෂීල්ඩ් එක හින්දා පිටින් එන වස්තුවක් ඇවිල්ලා මෙන්න මේකේ වැදිලා නතර වෙනවා. මේ ඔබ්ජෙක්ට් එක හරහා යන්නේ නැහැ. අන්න ඒ වගේ වැඩක් තමයි මෙතනදී සිද්ධ වෙන්නේ කොලයිඩර් කියන එක හරහා. මම ඔයාලට ඒක පෙන්නන්නම් ප්ලේ කරලා ෆිසික්ස් හරහා ප්ලේ කරලා පෙන්නන්නම්. අපේ කැමරා එක කොතන තියෙන්නේ? මේ තියෙන අපේ කැමරා එක. අපි කැමරා view එක බලමු. මෙන්න මේ විදිහට තියෙන්නේ. අපි දැනට මෙන්න මේ ප්ලේන් එක හයිඩ් කරලා දාමු. මෙතෙන්ට අපි කියුබ් දෙකක් ගමු. පළවෙනි කියුබ් එක ගන්නවා මේ විදිහට. ඊට පස්සේ තව කියුබ් එකක් අපි ඇඩ් කරගමු. ඔන්න ඔය විදිහට ඒ කියුබ් එක අපි මේකට උඩින් ඔය විදිහට දාගමු. මෙන්න තව පොඩ්ඩක් උඩට ගමු. ඔන්න ඔහම. මේක පොඩ්ඩක් පල්ලට ගමු. ඔන්න ඔහම. දැන් ගේම් එකට ආවම පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි මේ කියුබ් දෙක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි මේක තව චුට්ටක් පල්ලට ගමු. ඔන්න ඔය විදිහට. දැන් මං මෙන්න මේ උඩ තියෙන කියුබ් එකට භෞතික තත්ත්වයක් ඇඩ් කරන්න යන්නේ. ඒ කියන්නේ අපි ප්‍රොපර්ටිස් එකක් ඇඩ් කරනවා මේකට. කොලයිඩර් එකක්. කොලයිඩර් එකක් ඕනේ. අපි රිජිඩ් බොඩි එකක් දාමු. රිජිඩ් බොඩි එකේදී වෙන්නේ අපිට මේකට බරක් දෙන්න පුළුවන්. අපේ මෙන්න මේ ඔබ්ජෙක්ට් එකට ග්‍රැවිටි එකත් එක්ක වැඩ කරන්න ඕන බරක්. දැන් මේකේ මාස් එක තියෙන්නේ 1 කියලා. මම මේක 5ක් විතර දෙන්නම්. සාමාන්‍යයෙන් පොඩ්ඩක් ග්‍රෑම් 5ක් වගේ බරක් මේකට ඇඩ් වෙනවා මාස් එක. හරි. ඉතින් ඔන්න දැන් මේකේ ඔබ්ජෙක්ට් එක මෙන්න මෙතන රිජිඩ් බොඩි එකක් දුන්නාම මේකට බරක් ඇඩ් වෙනවා. එතකොට තමයි මේ ඔබ්ජෙක්ට් එක භෞතික නියම අනුව ගේම් එක ප්ලේ කරන් පස්සේ අර නිකන් අපේ උඩ දාපු ගල් කටයක් පල්ලට වැටෙනවා වගේ මේක වැටෙන්නේ. දැන් අපි මේක අයින් කරමු. රිජිඩ් බොඩි එක මුලින්ම අයින් කරමුකෝ. ඔන්න බලන්න රිජිඩ් බොඩි එක නැතුව ගේම් එක ප්ලේ කරන් පස්සේ මේ මෙන්න මේ කියුබ් දෙකට කිසිම දෙයක් වෙන්නේ නැහැ. ගේම් එක ප්ලේ කරන්නේ මෙන්න මෙතනින් උඩ තියෙන ප්ලේ බටන් එක. මේක ක්ලික් කරන් පස්සේ ප්ලේ වෙන්න පටන් ගන්නවා. ඔන්න බලන්න මේ කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඒ ඔබ්ජෙක්ට් දෙක ඒ විදිහටම මෙතන තියෙනවා. හරි. මම මේකේ මෙන්න මේ ස්ටැට්ස් ටික වහලා දානවා. නැත්නම් ඒක වෙන කරදරයක් වෙන එකක් පේන්න ගත්තාම දැන් ආයෙත් ප්ලේ කරලා බලමු. ඔන්න ඔය විදිහට වඩා බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න මේක ස්ටොප් කරලා මම යනවා මෙන්න මේ උඩ තියෙන කියුබ් එක. මෙන්න මේ උඩ තියෙන කියුබ් එක තියෙන්නේ. මේකේ උඩ තියෙන කියුබ් එක මේකට මම රිජිඩ් බොඩි එකක් ඇඩ් කරනවා. ඇඩ් කරලා මම ඒකට බර දෙනවා 5ක් වගේ. ඔන්න දැන් බලන්න මේකට භෞතික තත්ත්වයටදී දැන් මේක පල්ලට වැටෙන්න ඕනේ. දැන් ආයෙත් ප්ලේ කරලා බලමු. අන්න බලන්න උඩ තිබ්බ කියුබ් එක වැටුණා පල්ලට. වැටිලා මෙන්න මේ යට තියෙන ඔබ්ජෙක්ට් එකට මේ විදිහට නතර වුණානේ. අන්න ඒකට තමයි කියන්නේ කොලයිඩ් එකක් තියෙනවා දැන් යට ඔබ්ජෙක්ට් එකේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ උඩ කියුබ් එක ගත්තාන් පස්සේ මේ බොක්ස් කොලයිඩර් කියලා එකක් මේකට ඇඩ් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේකේ කොලයිඩර් එකක් ඉන්ක්ලූඩ් වෙනවා. මෙන්න මේකෙන් ඔයාලට බලන්න පුළුවන් කොලයිඩර් එක මේ තියෙන කොළ පාට වලට පේනවනේ. මේ කොළ පාටට තියෙන කොලයිඩර් එක අපිට ඕන එක එඩිට් කරගන්න පුළුවන් මෙතනින්. මේක සිලෙක්ට් කරන් පස්සේ එඩිට් කරන්න පුළුවන්. මේ විදිහට වඩා මේ කොළ පාටට පෙන්නන්නේ ඒ කොලයිඩර් එක. මම හිතනවා පේනවා ඇති කියලා. හරි. ඉතින් අපි මේ කොලයිඩර් එක අන්ටික් කරමු. යට ඔබ්ජෙක්ට් එකෙත් මේ කොලයිඩර් එකක් තියෙනවා. ඒකත් අන්ටික් කරමු. එතකොට මේ දෙක මේක රීඩ් කරන්නේ නැහැ. ඒතර කොලයිඩර් එකක් නැහැ වගේ තමයි දැන් තියෙන්නේ. ඔන්න බලන්න දැන් ප්ලේ කරන් පස්සේ මොකද වෙන්නේ කියලා. අන්න දැක්කද? අර උඩ කියුබ් එක මේ යට කියුබ් එක හරහා ගියා. ආයෙත් මම පෙන්නන්න. මේක චුට්ටක් උඩට ගමු. ඔන්න බලන්න ආයෙ ප්ලේ කරන් පස්සේ අන්න දැක්කද? අර උඩ කියුබ් එක මේ යට කියුබ් එක හරහා ගියා. ඔන්න ඕක තමයි කොලයිඩ් එක ඕන වෙන්නේ. මේ ඔබ්ජෙක්ට් දෙකට මෙන්න මේ බොක්ස් කොලයිඩර් දෙක මේ විදිහට අපි ටික් එකක් දාලා ඇඩ් කරගන්නවා. එතකොට තමයි දැන් මේකේ අර කලින් කියා වගේ
මෙන්න මෙහෙම සර්ෆේස් එක කරා එහාට මෙහාට යන්නේ නැහැ. මේ පළවෙනි ඔබ්ජෙක්ට් එක ඇවිල්ලා මේ දෙවෙනි යට තියෙන ඔබ්ජෙක්ට් එක උඩින් වැදුනහම මේක නතර වෙන්නේ ඔන්න ඔය කොලයිඩර්ස් දෙක තියෙන හින්දා. හරි. ඔන්න බලන්න අයත්. අන්න දැක්කද? වැදිලා නතර වුණානේ. අන්න ඒක වෙන්නේ අර කොලයිඩ් එක තියෙන නිසා. හරි. දැන් ඔන්න කොලයිඩ් එක ගැන සහ රිජිඩ් බොඩි එක ගැන අවබෝධයක් ඔයාලට තියෙනවා. හරි. දැන් මේ දෙක ඩිලීට් කරලා අපි අපේ මෙන්න මේ අපි හයිඩ් කරපු ප්ලේන් එක මේ විදිහට දාගමු. දැන් ඒකේ මෙන්න මේ විදිහට මෙෂ් කොලයිඩ් එකක් තියෙනවා. ඒ කියන්නේ මේ සම්පූර්ණ මෙන්න මේක වටා කොලයිඩ් එකක් තියෙනවා. ඒ කියන්නේ මේක උඩට වැටෙන එකක් මේක හරහා යන්නේ මේක ග්‍රවුන්ඩ් එක විදිහට සලකලා මේක උඩින් වැටිලා නතර වෙනවා. හරි. ඉතින් ඒක තමයි මෙන්න මේ මෙෂ් එකේ මෙෂ් කොලයිඩ් එකකින් සිද්ධ වෙන්නේ. හරි. දැන් මේ මෙෂ් එකේ අපිට දැන් මේ තනි සුදුනේ මොකුත් පේන්නේ නැහැ. ඒ හින්දා දැන් මේකට අපි ඇඩ් කරගමු මොකක් හරි ඉමේජ් එකක් මේකට අපි දාගමු. ඉතින් ඒක දාන්නත් මම කෙලිම මෙන්න මේ ඇසෙට් එකට ඩ්‍රැග් කරන් ඇවිල්ලා දාන්නේ නැහැ මේ ඇසෙට් එකක්. මම මේක කෙලින්ම අර කලින් පළවෙනි වීඩියෝ එකේදී කිව්වා වගේ මම ෆෝල්ඩර් එකක් හදා ගන්නවා. මේ විදිහට මම 2D assets කියලා ෆෝල්ඩර් එකක් හදා ගන්නවා. දැන් මෙන්න මේ ෆෝල්ඩර් එකට තමයි මම ඇඩ් කරන්නේ පිටින් දාන 2D ඩිසයිනින් වගේ දේවල් ටික. අපි බලමු දැන් කොහොමද මේකට පිටින් 2D ඩිසයින් එකක් ඇඩ් කරගන්නේ කියන එක. මම යන ෆයිල් එක්ස්ප්ලෝරර් එකට ගිහිල්ලා මම පික්චර්ස් වලට යනවා. පික්චර්ස් වල මේ වගේ බලා ගන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා. මම මෙන්න මේක ගන්න. මේක අරන් මම මේ විදිහට ඩ්‍රැග් කරන් ඇවිල්ලා මෙන්න මේ 2D assets කියන ඕපන් කරලා තියෙන ෆෝල්ඩර් එක උඩ මේ විදිහට අතාරිනවා. අතාරපු ගමන් මේක මේ විදිහට ඇඩ් වෙලා තියෙනවාට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි මෙන්න මේක මෙන්න මේ අපේ ප්ලේන් එකට ඇඩ් කරගන්න ඕනේ. හරිම ලේසි. මෙහෙම ඩ්‍රැග් කරන් ඇවිල්ලා මෙන්න මෙතෙන්ට යද්දි මේ වාට මේ අයිකන් එකේ පොඩි වෙනසක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට මේක උඩ ගිහිල්ලා අතාරින්න. ඊට පස්සේ කෙලින්ම මේක මේ විදිහට අපේ බෑග්ග්‍රවුන්ඩ් එකට අපේ ප්ලේන් එකට මෙන්න මේ විදිහට ඇඩ් වෙනවා. හරි. හරිම ලේසි. හරි. ඔන්න හරි. ප්ලේන් එකේ වැඩේ. දැන් අපි ප්ලේයර් කෙනෙක්ව ඇඩ් කරගමු. මම යනවා 3D ඔබ්ජෙක්ට් වලින් ගිහිල්ලා කැප්සියුල් එකක් ඇඩ් කරගන්නවා. දැන් ඔන්න කැප්සියුල් එක තියෙන අපේ මෙන්න මේ ප්ලේන් එකට යටින්. මම පොසිෂන් එක 0 0 0 දෙනවා කැප්සියුල් එකේ. ප්ලේන් එකෙත් 0 0 0 දෙමු. ඔන්න හරි. දැන් කැප්සියුල් එක අපි මේකෙන් උඩට ගන්න ඕනේ මෙන්න මේ විදිහට. හරි. ඔන්න ඔය විදිහට උඩට ගන්න ඕනේ. හරි. ඊට පස්සේ කැමරා එක දැන් අපි FPS ගේම් එකක් විදිහට හදන්න යන්නේ. මේ ඉන්නේ අපේ FPS කැරක්ටර් එක. මෙන්න මේ කැප්සියුල් එකේ මෙන්න මේ උඩ කොටස වා හිතන්න අපේ ප්ලේයර්ගේ ඔළුව තියෙන තැන. එතකොට ඔළුව තියෙන තැන S2 තියෙනවනේ. ඉතින් S2 පේන දේ තමයි අපි ඩිස්ප්ලේ එකේ බලා ගන්න FPS ගේම් එකකදී. ඉතින් ඒ හින්දා අපි කැමරා එක මෙන්න මෙතෙන්ට තමයි ගෙනල්ලා සෙට් කරන්න ඕනේ. ඔන්න බලන්න මම කැමරා එකෙත් පොසිෂන් එක 0 0 0 දීලා මෙන්න මේ විදිහට පල්ලට අරන් ඒක උස්සනවා මෙන්න මේ විදිහට අපේ කැප්සියුල් එකේ මෙන්න මේ විදිහට උඩට මෙන්න මෙතෙන්ට. හරි. එතකොට මෙතන තමයි අපේ ප්ලේයර්ගේ ඔළුව තියෙන තැන. හරි. ඔන්න ඔය විදිහට. හරි. හරි. දැන් කැප්සියුල් එක මම නම දාගන්නවා ප්ලේයර් මෙෂ් කියලා දාගමු. ප්ලේයර් මෙෂ්. දැන් අපි අපේ ප්ලේයර්ට දාගන්න ඕනේ ඇඩ් කම්පොනන්ට් එකක් දාගන්න ඕනේ. මෙන්න මේ ප්ලේයර් සිලෙක්ට් කරලා ඇඩ් කම්පොනන්ට් වලට ගිහිල්ලා ඔයා මෙතනින් දාගන්න ඕනේ මුලින්ම රිජිඩ් බොඩි එකක් ඇඩ් කරගන්න. ඒකේ මාස් එක අවුලක් නැහැ. ඊට පස්සේ ආයෙත් ඇඩ් කම්පොනන්ට් ගිහිල්ලා කැරක්ටර් කියලා ගහන්න මෙතන. කැරක්ටර් ගිහිල්ලා ගහපුවම පස්සේ ඔයාට යුනිටි එකෙන්ම මෙන්න විදිහට කැරක්ටර් කන්ට්‍රෝලර් එකක් ඔයාට බලා ගන්න පුළුවන් එනවා. මෙන්න මේක ඔයා දෙන්න ඕනේ කැරක්ටර් කන්ට්‍රෝලර් එක. හරි. දැන් මේ කැරක්ටර් කන්ට්‍රෝලර් එක මෙතනින් දැම්මට වැඩක් නැහැ. මේක අපිට යූස් කරන්න නම් අනිවාර්යයෙන්ම මේ කැරක්ටර් කන්ට්‍රෝලර් එකත් එක්ක අපි ස්ක්‍රිප්ට් එකක් ලියා ගන්න ඕනේ. දැන් normally ඔයා බලන්න මේක දැන් ප්ලේ කරලා ඔන්න ඔය විදිහට තියෙන්නේ. දැන් අපේ මවුස් කන්ට්‍රෝලර් මොකක්වත් නැහැ. කීබෝඩ් කන්ට්‍රෝලර් මොකුත් වැඩ කරන්නේත් නැහැ.
ඉතින් අර මං කලින් කියා වගේ අපිට මේ කැරක්ටර් කන්ට්‍රෝල් එක මෙතනට දාපු පළියට අපිට මේකේ වැඩේ කරගන්න බැහැ. අපි ඒකට වෙනම ස්ක්‍රිප්ට් එකක් ලියා ගන්න ඕනේ අපේ ප්ලේයර් සහ කැමරා එකට අදාළව. ඉතින් ඒක ලියන එක තමයි දැන් කතා කරන්න යන්නේ. ඉතින් මං යනවා ඒකට වෙනම ඇසෙට්ස් වලින් වෙනම ෆෝල්ඩර් එකක් ක්‍රියේට් කරගන්නවා ස්ක්‍රිප්ට්ස් වලට. ස්ක්‍රිප්ට් එකක් ලියා ගන්න යන්නේ ස්ක්‍රිප්ට් වලට ගිහිල්ලා අපි මෙතනට ඇඩ් කරගමු ක්‍රියේට් මෙතන තියෙනවා කෝ ස්ක්‍රිප්ටිං මෙතන ස්ක්‍රිප්ටිං වලින් ඔයාලට C# ස්ක්‍රිප්ට් එකක් ලියා ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ප්ලේ වලට ගිහිල්ලා මෙන්න මේ ඇඩ් කම්පොනන්ට් වලට ඔයාලට ගිහිල්ලා අපි ප්ලේයර් කන්ට්‍රෝල් කියලා ස්ක්‍රිප්ට් එකක් වඩ දෙන්න පුළුවන්. මෙහෙම දෙද්දි අනිවාර්යයෙන් මතක තියාගන්න මෙන්න මේ විදිහට හිඩස් තියෙන්න බෑ. මෙතන නේ ප්ලේයර් හිඩසක් තියලා කන්ට්‍රෝල් එකෙන් තියෙන මේ විදිහට හිඩසක් තියෙන්න බෑ. මම මේ විදිහට අර මට ඒක නම මතක නැහැ නේ. මෙන්න මේ යටින් දාන මොකක්ද එකක් තියෙනවනේ යටින් දාන මේ ඉරක් අන්ඩර්ස්කෝර් නෙමෙයිනේ අන්ඩර්ස්කෝර්ද නැහැ. මොකද්ද නම මට මතක නැහැ. අන්න ඒ වගේ එකක් දානවා. මේක තනි වර්ඩ් එකක් විදිහට තියෙන්න ඕනේ මේ විදිහට. ඒ කියන්නේ හිස්තැන් තියෙන්න බෑ. මේ විදිහට දැන් හිස්තැනක් තියලා ඔන්න ඔය විදිහට හිඩස් තියෙන්න බෑ. එතකොට අපිට කෝඩ් එක ලියන්න බෑ. ඔය විදිහට මොකක් හරි දාලා කොටස් දෙකක් ලියනවා නම් මේ විදිහට යටින් අර යට දාන ඉර මට ඒකේ නම මතක නැහැ. අන්ඩර්ස්කෝර්ද මන්දා. මේ ඒක දාලා වා නේම් එක දාලා ඊට පස්සේ මෙන්න මේ new script කියන එක දෙන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපේ මෙන්න මේ නේම් එකට අදාළව ස්ක්‍රිප්ට් එක ක්‍රියේට් කරන්න පුළුවන් නම් මේක මෙන්න විදිහට ක්‍රියේට් and add කියන එක බටන් එක ප්‍රෙස් කරන්න පුළුවන් විදිහට තමයි තියෙන්නේ. දැන් මම මෙතන හිඩසක් දැම්මොත් එහෙම බලන්න ඕන්න මේ හිඩසක් දැම්මොත් ඒක ක්‍රියේට් කරන්න බෑ. ඔය විදිහට මොකක් හරි ගහලා ඒ හිඩස පුරවලා තමයි ඔයාලට මෙතනින් දාන්න පුළුවන්. ඉතින් ඕන එකක් දාගන්න මේ අන්ඩර්ස්කෝර් එක දාන්න මේ කෙටියට දාන්න බෑ. අර මේ අන්ඩර්ස්කෝර් එක දාන්න පුළුවන්. තව කැරක්ටර්ස් කීපයක් තියෙනවා ඉලක්කම් වගේ දේවල් දාන්න පුළුවන්. ඒ විදිහට දාලා මෙන්න මේ create and add දෙන්න. ඔන්න ඔය විදිහට අපේ ස්ක්‍රිප්ට් එක දැන් add වෙනවා. ඊට පස්සේ පල්ලෙන් ඔයාලට බලා ගන්න පුළුවන් ස්ක්‍රිප්ට් එක compiling වෙනවා. මෙතන load වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මේ දාපු ස්ක්‍රිප්ට් එක කෙලින්ම වැටෙන්නේ මෙන්න මේ assets folder එකේ. මේ තියෙන player controller කියලා. දැන් මේක අපි drag කරන් යමු ස්ක්‍රිප්ට් කියන folder එකට. මේක drag කරන් ගිහිල්ලා ස්ක්‍රිප්ට් කියන එක උඩ අතාරිනවා. පොඩ්ඩක් ඉන්න අපි අලුත් ස්ක්‍රිප්ට් එකක් දාපු ගමන් මේ අපේ මේක පොඩ්ඩක් රීෆ්‍රෙෂ් වෙනවා. අන්න හරි දැන් හරි. දැන් ඔයාලට පුළුවන් මේක drag කරන් ඇවිල්ලා මෙන්න මේ ස්ක්‍රිප්ට් කියන කොටින් අතාරින්න. ඔන්න ඔය විදිහට දැන් ස්ක්‍රිප්ට් ෆෝල්ඩර් එක ඇතුලේ player control එක ඔයාලට බලා ගන්න පුළුවන් තියෙනවා. හරි. දැන් අපි මෙන්න මේ ස්ක්‍රිප්ට් එක එඩිට් කරගන්න ඕනේ. ස්ක්‍රිප්ට් එක ලියා ගන්න යන්න. ඉතින් ඔයාලට මේකට ඩබල් ක්ලික් කරලා වුණත් පුළුවන්. එහෙම නැත්නම් අපේ මෙන්න මේ ප්ලේයර්ට දාපු ස්ක්‍රිප්ට් එක ඉස්සරහා මෙන්න මේ ස්ක්‍රිප්ට් එක ඉස්සරහා මෙන්න මේ විදිහට ඩොට් තුනක් තියෙනවා. මේකට ගිහිල්ලා මෙන්න මේ edit script දෙන්න. ඊට පස්සේ automatically ඔයාගේ Visual Studio එක මෙන්න මේ විදිහට open වෙන්න පටන් ගන්නවා. opening Visual Studio කියලා. ඉතින් මේකට චූටි වෙලාවක් යනවා open වෙන්න. ඉතින් ඒ time එකත් ගන්න ඕනේ හින්දා මම මේ වීඩියෝ එක පොඩ්ඩක් අපේ මෙන්න මේ ස්ක්‍රිප්ට් එක ලියන්න ඕන තැනට ආවෙන් පස්සේ එතෙන්ට මම වීඩියෝ එක ස්කිප් කරලා එතන ඉඳන් වැඩේ කරගෙන යන්න. ඉතින් Visual Studio එකකින් කෝඩ් එක ඕපන් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ඉන්ටර්ෆේස් එකේදී අපිට මේ තියෙන්නේ කෝඩින් කරන ඉන්ටර්ෆේස් එක. ඉතින් මේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් player controller.cs කියලා අපේ කෝඩ් එක මෙතනින් ඕපන් වෙලා තියෙනවා. ඉතින් ඒකට අදාළ දේවල් ටික තමයි මෙතන තියෙන්නේ. ඉතින් මෙතනදී මම මෙතන කෝඩින් ගැන ඔයාලට මම මේ වෙනකන් channel එකේ කියලා දීලා නැහැ. ඉතින් කෝඩින් ගැන වෙනම session එකක් කරන්නම් C# scripting. ඉතින් ඒකටත් කලින් ඔයාලට OOP එහෙම නැත්නම් double OP කියලා හඳුන්වනවා. එහෙම නැත්නම් object oriented programming. ඒවා ගැන පොඩ්ඩක් කියලා දීලා ඉන්න ඕනේ. මේ වගේ පැත්තකට එන්න. ඉතින් දැනට ඒ වගේ දේවල් කියලා දීලා නැති හින්දා මම දල වශයෙන් මේ කෝඩ් ටික එක්ස්ප්ලেইন කරා යන්නම් වැඩේ කරන ගමන් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට මෙතනදී තේරුම් නැති වුණත් කියන්නේ කෝඩින් පැත්ත ගැන ලොකුවට අදාළ නැත්නම් ඔයාට පුළුවන් මේ කෝඩ්ස් ටික ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් C# ස්ක්‍රිප්ට් ටික මම මේ ප්‍රොජෙක්ට් එකේදී පාවිච්චි වෙන කෝඩ්ස් ටික ඔක්කොම ටික ඔයාලට මම ඩවුන්ලෝඩ් කරගන්න අපේ drive link එකක් එහෙම නැත්නම් අපේ blog එකකට මම දාලා ඔයාලට free download කරගන්න
හදලා දෙන්නම්. ඉතින් ඔයාට ඒ අදාළ ඕනම කෝඩ් එකක් ඩවුන්ලෝඩ් කරගෙන අදාළ විදිහට අදාළ තැනදී මේ කෝඩ්ස් ටික පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක මම පැහැදිලි කරගෙන යන ගමන් ඔයාලට හඳුන්වලා දෙන්නම්. හරි. ඉතින් අපි දැන් මේක පාවිච්චි කරන using Unity engine. ඒ කියන්නේ අපි මේ කෝඩ් එකේදී මේ කෝඩ් එක Unity engine එකේදී කෝල් කරන්නේ එහෙනම් using Unity engine කියලා අපි දානවා. දැන් සාමාන්‍යයෙන් මෙතනදී UI එකදී වගේ වැඩ කරනවා නම් using Unity engine.ui වගේ දෙයක් දෙනවා. ඒ කියන්නේ මෙතන අපි UI සම්බන්ධ දෙයක් දෙන්නොත් මේ උඩට අපි දෙනවා using Unity engine.ui ඔන්න ඔහම අපි කෝල් කරනවා මේක මේ UI කියන මෙනු එකක් මෙනු එකක් වගේ එහෙම නැත්නම් UI සම්බන්ධ දේවල් ටිකක් හෝ ඒ වගේ හරි. ඉතින් මෙතනදී දැන් UI එකක් ඕනේ නැති හින්දා මේක අයින් කරලා දාන්න. හරි. ඉතින් ඔන්න අපේ ක්ලාස් එක තියෙනවා public class player controller කියලා අපේ ක්ලාස් එක තියෙනවා අපේ කෝඩ් එකට අදාළ. ඉතින් ඒකේ යටතට ගියොත් අපිට void start සහ void update කියලා default මේ විදිහට දෙකක් බලා ගන්න පුළුවන්. ඉතින් void start එක කියන්නේ අපේ මෙතනදී දෙන කෑල්ලක් අපි මේ void start එකේ මෙන්න මේ brackets ඇතුලේ මොකක් කරේ type කරා ගියමු. අපි මොකක් කරේ මේක type කරා ගියමු. මෙන්න මේක දැන් මෙතන මේ නිකන් type කරලා තියෙන මෙහෙම නෙමෙයි. මෙතන මොකක් කරේ අපි මොකක් කරේ එකක් ඔබ්ජෙක්ට් එකක් එහෙම නැත්නම් වෙන කිසියම් දෙයක් මෙතනදී මොකක් හරි රන් වෙන්න දුන්නොත් අපි ගේම් එක ස්ටාර්ට් කරපු ගමන් මේ කෝඩ් එක රන් වෙද්දිම ස්ටාර්ට් එකේදී වෙන්න ඕන දෙයක් තියෙනවා නම් තමයි මෙන්න මේ void start කියන එක ඇතුළට දෙන්නේ. හරි. මේක එහෙම දෙයක් තියෙනවා නම් තමයි මේකදී දෙන්නේ කෝඩ් එක ස්ටාර්ට් වුණ ගමන් මෙන්න මේ void start එක ඇතුළේ තියෙන එක කෝල් කරන්න පටන් ගන්නවා. void update කියන්නේ මේක frame by frame. මෙතනදී frame by frame වෙන්න ඕන දෙයක් අපිට අප්ඩේට් එකක් අපි හිතමු කැරක්ටර් එකේ controlling side එකක් එහෙම නැත්නම් තව මොන හරි අපි frame by frame වෙනස් කරන්න ඕන දෙයක් frame එකේ frame එකට call වෙන්න ඕන දෙයක් තියෙනවා නම් මේ void update එකට දෙනවා. එතකොට update වෙවි යන්න ඕන එකක් තියෙනවා නම් තමයි මේ void update එක ඇතුළේදී ඒක පාවිච්චි වෙන්නේ. හරි. ඉතින් ඔහොම තමයි මෙතනදී මේ දෙක පටන් ගන්නෙ. ඉතින් void start එක ගැනයි void update එක ගැන දල අදහසක් ඔයාලට ඇති කියලා හිතනවා. ඉතින් දැන් ඊළඟට කරන්න යන ටිකත් එක්ක ඔයාට මේකේ අනිත් දේවල් ටික තේරුම් ගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මේ කෝඩ් එකේ start සහ update වලට කලින් අපි මේකෙදි අපි දෙන්න ඕන දේවල් ටිකක් තියෙනවා public සහ private එහෙම නැත්නම් float type එකේ දේවල් මේවා සමහරට ඔයාලට කීවර්ඩ් තේරෙන්නේ නැති වෙති. මොකද කෝඩින් ගැන ටියුටෝරියල් එකක් කරපු නැති හින්දා. හරි මම පුළුවන් තරම් මේක එක්ස්ප්ලেইন කරගෙන යන්න බලන්නම්. එතකොට ඔයාලට පොඩි හරි දලා අයිඩියා එකක් හරි මෙතනදී ගන්න පුළුවන් වෙයි. ගොඩක් වෙලාවට ප්‍රැක්ටිස් එක මගින් ඔයාලට මේ ටික හදා ගන්න පුළුවන්. හරි. මෙතනදී දැන් ස්ටාර්ට් එකේ සහ අප්ඩේට් එකේදී අපි කෝඩ්ස් දෙන්න කලින් මේ උඩ මේක අපි දෙන්න ඕනේ අපේ දැන් එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් දැන් කැරක්ටර් එකක් නේ අපි හදන්නේ. එතකොට කැරක්ටර් එකේ walk speed එකක් තියෙනවා. අපි ඒක මෙතනදී සඳහන් කරන්න ඕනේ. එතකොට පයින්න පුළුවන් උපරිම උසක් තියෙනවනේ අපේ ප්ලේයර්ට පයින්න පුළුවන් උපරිම උසක්. ඒකට අපි ජම්ප් හීට් එකක් දෙන්න ඕනේ. එතකොට ග්‍රැවිටි එක කොච්චරක් තියෙනවද මේ වෙලාවේ කියන එක දෙන්න ඕනේ. එතකොට මවුස් එකකින් අපි ප්ලේයර්ව හෙට්ට මෙහෙට කරනවා නම් මවුස් එකට අදාළව ඒ දේවල් ටික දෙන්න ඕනේ. ඒත් එක්කම අපි මෙතනදී කැරක්ටර් කන්ට්‍රෝලර් එකක් යූස් කරා. ඔයාලට මතක ඇති Unity engine එකේදී Unity එකේ ඉන්බිල්ට් තිබ්බ කැරක්ටර් කන්ට්‍රෝලර් එකක් අපි ප්ලේයර්ට ඇඩ් කරා. ඉතින් ඒක මත තමයි අපි මෙන්න මේ කැරක්ටර් ප්ලේයර් කන්ට්‍රෝල් ස්ක්‍රිප්ට් එක ලියන්නේ. ඉතින් එතකොට අපි අර කලින් කැරක්ටර් කන්ට්‍රෝල් එක පවා මේකට ඇඩ් කරගන්න ඕනේ. හරි. හරි. අපි මුලින්ම මේකේ උඩට දාගමු public type එකකින් මම ලියන්න හේතුව තමයි එතකොට අපිට game engine එක ඇතුළේදී මේකේ මේ දෙන float ඒ කියන්නේ අපි දැන් walk speed එකක් දෙනවා, gravity එකක්, jump height එකක් දෙනවා. අන්න මේ දේවල් ටික අපිට game engine එක ඇතුළේදීත් අපිට වෙනස් කරගන්න පුළුවන්. අපිට ආයේ code එකට එන්න ඕනේ නැහැ මේ දේවල් වෙනස් කරගන්න. හරි. ඉතින් public float
අපි walk speed එකක් දෙමු walk speed අපි 10ක් විතර දාමු 10යි f float එකක් ලියද්දි ඔයාලා දන්නේ නැති මේ විදිහට ලියලා ඊට පස්සේ semicolon එකෙන් ඉවර කරන්න ඕනේ semicolon එක කියන්නේ තිත් දෙක නෙමෙයි keyboard එකේ L අකුර ගාව දකුණු පැත්තේ key එකේ double dot තිතක් තියෙනවා double dot තියෙන එකක් තියෙන ඒක නෙමෙයි ඊට පල්ලේ එක ඒ කියන්නේ default එන එක මෙන්න මේ semicolon එක කියලා කියනවා අන්න ඒක දාලා ඔයාලට මේක line එක close කරගන්න පුළුවන් හරි ඔන්න මං box speed එකක් දුන්නා ඕනනම් ඔයාලට මේක public නැතුව private විදිහට ලියන්නත් පුළුවන් private විදිහට ලියුවම එන ප්‍රශ්නේ තමයි ඔයාලට මේක game engine එක ඇතුළේදී වෙනස් කරන්න බෑ ඒක වෙනස් කරන්න ඕන නම් ඔයාලට අනිවාර්යෙන් code එකට එන්න වෙනවා හරි මං ඒකත් දාලා පෙන්නන්නම්කෝ public float අපි මෙතන gravity එක දෙමු gravity ගුරුත්වාකර්ෂණය -10 ඔන්න ඔය විදිහට දෙනවා ඊට පස්සේ අපි දෙමු ඊළඟට දෙන්න ඕනේ එවිදින එකයි gravity එකයි jump height එකනේ public float jump height jump height අපි දෙමු දෙකක් වගේ මේ අපිට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන් ඒ හින්දා ඒක ගැන බය වෙන්න එපා හරි මෙතන if අකුර අපේ දාන්න බැරි වුණානේ float එක දාද්දි if එක දාන්න හරි ඊට පස්සේ අපි යමු character controller එක call කරමු character controller මෙන්න මේ විදිහට tab press කරන්න එතකොට ඔයාලට මේ දෙක add කරගන්න පුළුවන් මේකේ මෙන්න මේ පෙන්වන suggestion එක හරි ඊට පස්සේ අපි දාන්න ඕනේ අපි දාගමු float vertical velocity 0 හරි මේක මෙහෙම තියමු හරි ඊට පස්සේ දැන් අපි void start එකට යමු void start එකට ගිහිල්ලා අපි අර දාපු character controller එක call කරන්න ඕනේ හරිද ඉතින් දැන් ඔයා මෙන්න මේ character controller එකක් මෙතනින් දීලා තියෙන අන්න ඒක character controller කියලා search කරපු ගමන් ඔයාලට ගන්න පුළුවන් character controller මේ තියෙන character controller get component character controller tab press කරන්න එතකොට මේ ටික මෙහෙමම add වෙනවා ඉතින් මේක තමයි දැන් අපි start වෙච්ච ගමන් අපේ අර player එකට දාපු character controller එක ඒ කියන්නේ Unity engine එක ඇතුලේ දාපු අර character controller එක තියෙන අන්න ඒක මේ code එක run වෙච්ච ගමන් ටක් ගාලා call කරලා ගන්නවා හරි ඊට පස්සේ අප්ඩේට් එකේදී අපි ලියන්න ඕනේ අපේ player move වෙන්න ඕන ටික. ඉතින් ඔයාලට මේ අප්ඩේට් එක ඇතුළේ තෝරන මේ ටික දාගෙන යන්න පුළුවන්. ඊට වඩා මම ටික ලේසි ක්‍රමයක් කියන්නම්. මේ ඔයා සාමාන්‍යයෙන් ගොඩක් දේවල් මේ කැරක්ටර් එකේ අපේ player controller එකට add කරන්න ඉන්නවා නම් මේ void update එකේ ඒ ඔක්කොම ටික එක ගොඩේ ලියුවොත් ඔයාලට මේක හොයාගන්න බැරුව යනවා. හරි. ඒ හින්දා මම මෙතන කොටස් කීපයකට කඩන්න යන්නේ movements කියලා මම මේක ඇතුලේ එකක් ලියා ගන්නවා movements කියලා මම වෙනමම void එකක් call කරන්න තමයි යන්නේ මෙන්න මේ විදිහට ඔන්න ওই විදිහට එකක් මම ලියා ගන්නවා movements කියලා. එතකොට දැන් අපිට අලුතෙන් මෙහින් අපිට වෙනමම void movements කියලා අපිට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපිට මේක ඇතුලේ වෙන්න ඕන දේ කෝල් කරගන්න හැකියාව තියෙනවා. ඔන්න ඔය විදිහට. දැන් movements ඇතුලේ අපිට පුළුවන් character එකේ movements වලට අදාළ දේවල් ටික ලියාගෙන යන්න. දැන් අපි හිතමු ඔයාලට මෙතන තව මොකක් කරේ ඕනි කියලා. දැන් movements කියලා එකක් තියෙනවා. අපි හිතමු මොකක් කර animation part එකක් run කරගන්න තියෙනවා කියලා. එතකොට ඔයාලට මෙතන animation කියලා දීලා ඔන්න ඔය විදිහට animation states ඒක වැරදිනේ animations කියලා දීලා මෙන්න මේ විදිහට semicolon එකකින් ඉවර කරලා
ඒකට අදාළ වෙනමම කෝඩ් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් void animations අර අකුරු ටික මෙත් එන්න ඕනේ නැත්තම් මේක කරන්න බෑ. හරිද? ඔන්න ඔය විදිහට animations කියලා ලියලා ඔන්න animations වලට අදාළව මේක කෝල් කරගන්න පුළුවන්. එතකොට වෙන්නේ void update එකට ආපු ගමන් මෙන්න මේ දෙක අප්ඩේට් වෙවි මේ කෝඩ් දෙක අප්ඩේට් වෙවි ඔයාලට ඕන දේවල් ටික මෙතනදී කරගන්න පුළුවන්. ඉතින් ඒක ලේසි ක්‍රමයක් නැත්තම් මේ movements animation ඔය විදිහට ඔයා දාන ගොඩක් දේවල් තියෙනවා නම් ඔක්කොම මේ void update එක ලියන්න ගියපු ගමන් කැඳහැලිය වගේ වෙනවා. ඊට පස්සේ මොකක් හරි කෝඩ් එකේ වෙනසක් කරන්න උනොත් එහෙම හොයාගන්නත් බෑ. ඉතින් මේ විදිහට වෙන් කරලා ලියනවා නම් ඔයාට මාරම වටිනවා. ඒත් එක්ක ඔයාට ඕන මෙතන පොඩි නෝට් එකක් උනත් දාගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නම් ඒක පොඩි නෝට් එකක් දාගන්න පුළුවන් ඔයාට ඕන නම් දැන් අපි movements වලට අදාළ මොකක් හරි ලියනවා නම් ඔයාට පුළුවන් මේ movements කොටසට ඇවිල්ලා මෙහෙම ස්ලෑෂ් දෙකක් ගහලා ඔයාට පුළුවන් this section handles character movements ඔන්න ඔය වගේ ඔයාට මේකට පොඩි නෝට් එකක් දාගන්න පුළුවන් මේ වගේ ස්ලෑෂ් දෙකක් ගහවන් පස්සේ මේ ස්ලෑෂ් දෙකක් ගහුවන් පස්සේ වෙන දේ තමයි මේක නෝට් එකක් විදිහට ඔයාලට ලියන්න පුළුවන් ඒක කෝඩ් එකට අදාළ දෙයක් නෙමෙයි දැන් මේ කැලි දෙක තිබ්බේ නැත්තම් ඔන්න බලන්න එරර්ස් වගේක් එනවා මේ දැක්කද එරර්ස් ගොඩාක් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඉතින් ඔයාලට නෝට් එක ලියන්න ඕන විදිහට ඇල ඉරි දෙක මට ඒකට කිය නම් මතක නැහැ ඇල ඉරි දෙකක් ගහලා ඔයාලට නෝට් එකක් දාගෙන යන්න පුළුවන් හරි හරි දැන් movements වලට අදාළ කෝඩ් එක අපි මෙතන ලියාගමු හරි මෙතනදී input management එක ගැන පොඩ්ඩක් කියන්න ඕනේ Unity engine එකේදී old සහ new කියලා Unity input system දෙකක් තියෙනවා ඉතින් අපිට old එක පාවිච්චි කරලා වැඩේ කරන්න පුළුවන් new Unity input system එක පාවිච්චි කරලා වැඩේ කරන්න පුළුවන් ඉතින් ඔයා පරණ Unity version එක පාවිච්චි කරනවා නම් මේ new එක නැති වෙන්න පුළුවන් ඒ හින්දා මම old සහ new තියෙන දෙන්නටම ගැටලුවක් වෙන්නේ නැති වෙන්න මේ coding කරන්න ඕන විදිහට ගැලපෙන විදිහට තමයි මේ වැඩේ කරන්නේ ඉතින් එතකොට මේ කෝඩ් එක ඔයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඔයාගේ අලුත් Unity new input system එක තිබ්බත් පරණ එකක් නම් තියෙන්නේ පරණ engine එකක් නම් ඒත් කිසිම ප්‍රශ්නයක් නැතුව මේ කෝඩ් එක හරහා ඒක run කරගන්න හැකියාව තියෙනවා ඉතින් ඔයා new එක විතරක් නම් මේ Unity 6 එකේ පාවිච්චි වෙන්නේ ඔයාට old එකට මාරු වෙන්නත් පුළුවන් නැත්නම් both ඒ කියන්නේ දෙකම run කරගන්න හැකියාවක් තියෙනවා ඒ ටික මම පෙන්නන්නම් මේකේ කෝඩ් එකේ මම හිතන්නේ මේ කෝඩ් එක ගහලා ඉවරනන් පස්සේ Unity engine එකේ ඒ error එක එන්න ඕනේ මට මතක නැහැ error එක මම ඒක කලින් setup කරාද කියලා මට හරියට මතක නැහැ බොහෝ විට error එක එන්න ඕනේ error එක આવොත් ටග් ගාලා ඔයාලට පෙන්වන්න පුළුවන් error එක ආවේ නැතත් ඔයාලට පෙන්වන්නම් ඒක හදා ගන්න තැන හරි ඔන්න මම දැන් දෙකටම ගැලපෙන්න තමයි ගහන්න යන්නේ float input අපි x සහ y input x අපි ගන්නවා මෙතනදී අපි අපේ කීබෝඩ් එකේ මේ මොනවාද arrow keys සහ WASD මෙන්න මේ දේවල් වලට අපි හඳුන්වනවා කෝඩින් මේ Unity එකත් එක්ක කෝඩ් කරද්දී horizontal සහ vertical axis විදිහට horizontal එකේදී අපිට AD දිග බලා ගන්න පුළුවන් vertical එකේදී WS කියන ඒ input system එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි දැන් මෙතනදී කෝල් කරන්න යන්නේ. input dot අපි get axis අපිට ඕන කරන්නේ horizontal මෙතෙන්ට horizontal හරිනේ අකුරු horizontal හරි මේක මම ක්ලෝස් කරගන්නවා ඊට පස්සේ float අපි vertical එකටත් දෙන්න ඕනේ float input අපි එකට හඳුන්වනවා z axis එක x සහ z axis එක input z input.getAxis input.getAxis අනිත් එක vertical පළවෙනි අකුර capital ගහන්න vertical හරි මේකත් මම ක්ලෝස් කරගන්නවා හරි ඔන්න දැන් axis දෙක අපි කෝල් කරලා තියෙන්නේ ඔන්න දැන් 3D world එකේ අනිත් දේවල් ටික move වෙන්න ඕන දේවල් ටික අපි ලියන්න ඕනේ vector 2 නෙමෙයි vector 3 අපි 3D world එකේ කරන්නේ එහෙනම් vector 3 move transform
මෙතන මේ ටික මම මේ විදිහට ටැබ් ප්‍රෙස් කරලා ඇඩ් කරගෙන මෙන්න මේ අප් කියන එක වෙනස් කර ගන්නවා. අප් නෙමෙයි අපිට එන්න ඕනේ transform forward නේ forward input z close හරි. දැන් හරි line එක. ඊට පස්සේ move.normalize කියලා එන්න ඕනේ normalized walk speed හරි ඒකත් ක්ලෝස් කරමු හරි ඊළඟට දැන් අපේ සාමාන්‍යයෙන් අපේ ඉන්පුට් ඒ කියන්නේ WSD නැත්තම් arrow keys වලින් ඒ movement වලට අදාළ දේවල් ටික හරි දැන් අපි හදා ගන්න ඕනේ මේකේ real time වෙන එක අපි දුන්නේ නැහැ controller character controller move මේ ටික මම මේ විදිහටම ටැබ් ගහලා ඇඩ් කරගන්නවා මෙතන move එක එන්න ඕනේ move character controller move time අපි delta time කියලා දාගන්නවා ඒකට හේතුව real time අපිට ගන්න ඕනේ හින්දා time dot delta time දැන් හරි ඊළඟට අපි දාගන්න ඕනේ මේකේ අපි දැම්ම walk එක හරි gravity jump එක අපිට නිකම්ම කෝල් කරන්න බෑ jump එක ඔබල ගත්තන් පස්සේ අපි එක දිගට එබුවොත් නැත්තම් අපේ player එන්න උඩ යනවා ඒක අපි චෙක් කරන්න ඕනේ අපේ player ground එකේද ඉන්නේ කියන එක අපේ player ground එකේ නම් අපිට පුළුවන් අපේ ස්පේස් bar එක ඔබලා player ජම්ප් කරවන්න එතකොට අපි ජම්ප් වෙලා ඉන්න වෙලේ ආයි ස්පේස් බාර් එකේ බොත් ආයෙ උඩට යන්න බලන හින්දා තමයි අපි ග්‍රවුන්ඩ් එකේ චෙක් කරන්නේ ග්‍රවුන්ඩ් එකේ ඉන්නවා නම් විතරක් අපිට ස්පේස් බාර් එක ප්‍රෙස් කරලා අපේ ප්ලේයර්ව අප් කරන්න පුළුවන් වෙන මේක ලියන්න ඕනේ ඉතින් අපි ඒකට මුලින්ම අපි අපේ අර කලින් ගත්ත කැරක්ටර් කන්ට්‍රෝලර් එකේ ග්‍රවුන්ඩ් එක චෙක් කරනවා ඒ කියන්නේ Unity එකේ ඉන්බිල්ඩ් අපි දාපු අර කැරක්ටර් කන්ට්‍රෝලර් එකක් තියෙනවා නම් ඒකෙන් අපිට ග්‍රවුන්ඩ් එක චෙක් කරලා දෙනවා ඉතින් ඒක අපි මේ කෝඩ් එකට ගන්න යන්නේ දැන් අපි ස්ටාර්ට් එකේදී කැරක්ටර් කන්ට්‍රෝලර් එක මේකට ගන්නවනේ මේ දීලා තියෙන කැරක්ටර් කන්ට්‍රෝලර් එක අපි ඩිෆෝල්ට් එන්ජින් එකේ තියෙන කැරක්ටර් කන්ට්‍රෝලර් එක මෙතනින් ඇඩ් කරගන්නවා අපේ කෝඩ් එකට ඊට පස්සේ අපි මෙතනදී if මෙතනදී අපි ලියමු කැරක්ටර් කන්ට්‍රෝලර් අපි චෙක් කරන්න එකක් ලියමු if type එකෙන් කැරක්ටර් කන්ට්‍රෝලර් is grounded හරි ඔන්න ground වෙලා නම් අපිට පුළුවන් ඊළඟ ස්ටෙප් එකට යන්න if ground වෙලා නම් if ඊට පස්සේ අපිට පුළුවන් input dot get අපිට get key එක key code එකක් දෙන්න පුළුවන් key code එක නම් space bar එක දෙන්න ඕනේ එහෙම නැතුව අපිට අර old input system එකේදී Unity old input system එකේදී අපි space bar එක හඳුන්වන්නේ jump කියන බටන් එකෙන් අපි ඒ විදිහට ලියමුකෝ. එතකොට ඔයාලට පරණ අයට අලුත් අයට ඕන කෙනෙක්ට ගන්න පුළුවන් මේ get key code එකේ දාලා වාට space දාලා කරගන්න පුළුවන්. හරි මම තව විදියක් කියන්නම්. දැන් මේ suggest වෙන එක මෙහෙම දාන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. මේකේ left shift කියන එක මාරු කරලා space bar එක දෙන්න තියෙන්නේ වාට. ඉතින් ඒක වෙනුවට මම වෙන ක්‍රමයක් කියන්නම්. ඔයාලට පුළුවන් මෙතන input get button down get button down button එක ඔබපුවාම button down කියන්නේ button එක ඔබපුවාම button up කියන්නේ button එක ඔබලා අතහැරපුවාම වෙන්න ඕන දේ. දැන් අපි button එක ඔබපුවාම වෙන්න ඕන එකක් හින්දා button down දාලා අපි මේකට දෙන්න ඕනේ jump button එක jump හරි ඔන්න ඔය විදිහට ඊට පස්සේ
අපි අර දුන්නානේ vertical velocity එක. අන්න ඒක මේකට add කරලා අපි mathf sqrt jump height අපි jump height hari jump height tab press කරලා මම මේ ටික ගන්නවා jump height මේක මම මාරු කර ගන්නවා -2 ගුණ කරනවා ගුණ කරන්න තමයි මෙන්න මේ තරු ලකුණ දාන්නේ ගුණ කරනවා කියන එක මෙතෙන්ට gravity කියන එක ඇඩ් කර ගන්නවා gravity එකෙන් ගුණ කරලා ඒ ටික හදා ගන්න හරි මේකත් මම ක්ලෝස් කරනවා හරි ඊළඟට if එකක් ආවනම් ඊළඟට එන්න ඕනේ මොකද්ද ඊළඟට එන්න ඕනේ else එක මගේ ඇති මොකක් delete මේක delete වෙලානේ හරි if එකට පස්සේ else එක එන්න ඕනේ else එහෙම නැත්නම් ඒ කියන්නේ දැන් බටන් එක jump බටන් එක දැන් මේ තියෙන if input get down jump එක press කරොත් මෙන්න මේක වෙන්න ඕනේ press කරේ නැත්නම් වෙන්න ඕනේ දේ තමයි මෙන්න මෙතෙන්ට ගහන්නේ -0.5 වගේ දෙමු පොඩි ගානක් දෙමු මේක දෙන්න හේතුව තමයි මෙන්න මේක දාලා තිබ්බහම අපේ ප්ලේයර්ට ඒ කියන්නේ ප්ලේයර්ට පොඩි ඩවුන් ෆෝස් එකක් ඇඩ් වෙනවා එතකොට ප්ලේයර් ලිස්ටලා යන්නේ අර මොකක්වත් නැහැ මේක අල්ලලා හිටිනවා මේ පොඩි ඩවුන් ෆෝස් එකක් ඕන මේක ඕන්නෙත් නැහැ 0 දෙන්න පුළුවන් හැබැයි මම මේක දෙනවා වඩා හොඳට එතකොට පොඩි ඩවුන් ෆෝස් එකක් දෙනවා ග්‍රවුන්ඩ් එකත් එක්ක ඇලිලා ඉන්න හරි හරි ඊළඟට මේ ඇනිමේෂන් එක එහෙම මල ඕනේ නැහැ මේක අයින් කරමුකෝ error එකක් තියෙනවා ඇනිමේෂන් එක අයින් කරමු දැන් හරි හරි ඊළඟට අපි මේකේ දාන්න ඕනේ මේක කට් කරගමු මේක මෙතෙන්ට නෙමෙයි එන්න ඕනේ vertical velocity gravity time dot delta time dot delta time හරි ඔන්න ඔය විදිහට තමයි අපේ ප්ලේයර්ට අදාළ කෝඩ් එක තියෙන්නේ. ඉතින් දැන් අපි මේක සේව් කරලා බලමු. ඉතින් මේ කෝඩ්ස් ටික ඔයාලට ගන්න පුළුවන්. පළල ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියන්නම්. ඉතින් දැන් මෙතන කිසිම error එකක් නැහැ. දැන් අපි Unity engineer ගිහින් බලමු. මෙතන අපි old input system එකට ගියපු හින්දා සමහර විට මෙතන මේ error එකක් එන්න පුළුවන් Unity engine එක ඇතුලේ. ඉතින් අපි ඒක උනත් හදමු. එහෙම තිබ්බොත් මම අර කලින් කිව්වා වගේ both ඒ කියන්නේ ආට පරණ input system එක සහ අලුත් input system එක කියන දෙකම පාවිච්චි කරන්න පුළුවන් විදිහට ඒක හදලා ගමු. හරි. ඒක කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔන්න අපේ Unity project එක දැන් බලන්න පුළුවන් අපිට. චූටි වෙලාවක් යනවා මේකේ script එක මේකට දාපු script එක පොඩ්ඩක් add කරගන්න චූටි වෙලාවක් යනවා. හරි. දැන් අපි play කරලා බලමු මේක. හරි ඔන්න දැන් ගේම් එක පෝස් වෙලා අපිට error එකක් ආවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ගේම් එක පෝස් වෙලා තියෙන්නේ මෙන්න මෙතන. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පෝස්
බටන් එක නිල් පාටිං අපිට හයිලයිට් වෙලා තියෙනවා. ඒ කියන්නේ ගේම් එක දැන් පෝස්ට් වෙලා තියෙන්නේ. ඒත් එක්කම ඔයාලට එරේ එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන යට මෙන්න මෙතන අපේ මෙතන තියෙනවා එර එකක්. අපි බලමු මොකක්ද ඒකේ අවුල කියලා. ඔයාලට එරේ එක රීඩ් කරන්න යන්න පුළුවන්. මෙන්න මෙතෙන්ට ගේම් එක මුලින්ම මෙතනින් අපි ස්ටොප් කරගමු. දැන් ප්ලේ මොඩ් එකේදී ස්ටොප් කරා. ඊට පස්සේ කන්සෝල් එකට යන්න. කන්සෝල් එකේ ඔයාලට මේ එරේ එක පෙන්නනවා මොකක්ද කියන එක. ඉතින් මෙතන තියෙන්නේ අපේ ප්ලේයර් ඉන්පුට් සෙටිං වල වෙනසක් තියෙනවා කියලා. ඉතින් මේක තමයි අපි අර මං ඔයාලට කලින් කිව්වා එරේ එකක් එන්න ඕනේ කියලා මේකේ. ඒ කියන්නේ අපි පාවිච්චි කරපු ඉන්පුට් සිස්ටම් එක අපේ ප්ලේයර්ගේ ඕල්ඩ් ඔයාලට ප්ලේයර් ඉන්පුට් සිස්ටම් එකක් එහෙම නැත්නම් නිව් කියලා දෙකක් තියෙනවනේ. ඉතින් ඒක දැන් මේකේ ඇඩ් වෙලා ඇත්තේ මං හිතන්නේ නිව් එක අපි දැන් ඕල්ඩ් සිස්ටම් එකෙන් තමයි මේකේ වැඩේ කරේ. ඉතින් අපි බලමු ඒක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට යන්න පුළුවන් මේකේ ඒක හදන්න ෆයිල් ගියා අපිට ප්ලේයර් සෙටිං ගන්න ඕනේ. අපි යමු බිල්ඩ් ප්‍රොෆයිල් වලට. මෙතන ප්ලේයර් සෙටිං එක මෙතනින් ගන්න පුළුවන්ද මතක නෑ මට. හරි මේ තියෙන ප්ලේයර් සෙටිං මෙතන තියෙනවා. ප්ලේයර් සෙටිං වලට ගියා. මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් ප්ලේයර් වල පොඩ්ඩක් පල්ලට යන්න. පල්ලට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන active input handling එක input system package new කියලා තමයි ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක උඩ එකපාරක් ක්ලික් කරන් පස්සේ අපිට මෙන්න විදිහට පල්ලෙහාට එනවා. ඒකේ තියෙනවා input manager old එක, input system package new එක සහ both කියලා. මේකෙන් old එකෙන් වෙන්නේ අපේ පරණ input system එකට අනුව තමයි මේකේ අපේ codes වැඩ කරන්නේ. new එකේදී අලුත් එකේ පාවිච්චි වෙන methods එක තමයි මේකේ වැඩේ වෙන්නේ. both දුන්න ගමන් ඔයාලට old එක සහ new එක යන දෙකම මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මෙතන both දෙනවා. එතකොට මෙතන engine එක restart කරන්න එයි බලමු. හරි මේ තියෙන්නේ engine එක restart කරන්න එනවා. එතකොට මේක apply දුන්න ගමන් ආපහු මේ unit engine එක close වෙලා reopen වෙනවා. ඉතින් ඔන්න අපේ save එක අපේ scene එක save වෙලා නැහැ කියනවා. ඒකත් save කරගෙනම අපි යමු. ඊට පස්සේ engine එක මේ විදිහට restart වෙන්න ගන්නවා. ඉතින් restart වෙන යන process එක වැඩි පොඩ්ඩක් කාලය පොඩ්ඩක් යනවා චූටි වෙලාවක්. ඉතින් ඒක ඉතිරි කරගන්න ඕන ඉඳ මම මේ engine එක restart වුණාට පස්සේ එන ටිකට යනකම් වීඩියෝ එකේ time එක speed කරලා හරි skip කරලා හරි එතන ඉඳන් වැඩේ පටන් ගමු. ඉතින් ඔන්න දැන් අපේ ප්‍රොජෙක්ට් එක දැන් ඔන්න ආයෙත් එන්ජින් එක රීස්ටාර්ට් වෙලා ඕපන් වෙලා තියෙනවා. දැන් අපි ප්ලේයර් සෙටින් වල බැලුවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ඉන්පුට් හැන්ඩ්ලින් එක both කියලා මේක මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. දැන් ඔන්න වැඩේ හරි. දැන් අපි ප්ලේ කරලා බලමු අපේ ගේම් එක වැඩ කරනවද කියලා. ඉතින් මෙතන ප්ලේ බටන් එක තියෙනවා. මේක ප්ලේ කරලා අපි බලමු කොහොමද අපේ මේ ප්ලේයර් මූව් වෙනවද අපේ WSD එහෙම නැත්නම් arrow keys වලින් කියලා. හරි. ඔන්න බලන්න මම W එක ප්‍රෙස් කරනවා. අන්න බලන්න අපේ කැප්සියුල් එක ඔන්න ඔය විදිහට මූව් වෙනවාට බලා ගන්න පුළුවන්. ඒක පොඩ්ඩක් අවුල් විදිහට තමයි මූව් වෙන්නේ. ආයෙ පාරක් බලමු. ඔය විදිහට ඔය ඉස්සරහට යනවා. ඔන්න ඔය විදිහට. ඒක නිකන් මොකද්ද කැරික් එහාට මෙහාට යනවා. දැන් මෙතන තියෙන තව ප්‍රශ්නයක් තමයි දැන් අපේ දැන් ප්ලේ යනවා. අපේ කැප්සියුල් එක යනවා. හැබැයි අපේ කැමරා එක, ඒ කියන්නේ මෙන්න මේ FPS කැමරා එක තැන තියෙන්නේ. මේක අපේ ප්ලේ උඩින් තිබ්බට මේක හෙට්ට මෙහෙට යන්නේ නැහැ නේ. දැන් ප්ලේ විතරනේ ඉස්සරහට යන්නේ කියන එක. දැන් අපි කියන්නේ අපි නිකන් අර NPC කෙනෙක් වගේ නිකන් අපි දැන් කැප්සියුල් එකේ කියන්නේ අපි දැන් මෙහෙම බලන් ඉදී ඔන්න NPC කෙනෙක් ඉස්සරහන් යනවා වගේ ඔන්න අපේ කැප්සියුල් එක එහාට මෙහාට යනවා. හරිද? දැන් ඒකට හේතුව දැන් අපි ප්ලේයර් කන්ට්‍රෝලර් එක විතරයි හදලා තියෙන්නේ. දැන් කැමරා එක ඇටච් කරලා නැහැ. දැන් ප්ලේයර් මේ විදිහට ඉන්නවා. කැම් එක වෙනමනේ තියෙන්නේ. කැම් එක වෙනම තියෙන්නේ, ප්ලේයර් වෙනම ඉන්නේ. දැන් මේ වගේ වෙලාවකදී අපේ ප්ලේයර් සහ කැමරා එක ඔබ්ජෙක්ට් වෙනම දෙකක් හින්දා අපේ ප්ලේයර් මූව් වෙද්දී කැම් එක මූව් වෙන්නේ නැහැ. ඉතින් ඒකට අපිට වෙනමම කැමරා එක ඇටච් කරන්න වෙනම කෝඩ් එකක් ලියලා අපි කැමරා එක වෙනම හදනවා. ඉතින් ඊට කලින් කියන්න තව දෙයක් තියෙනවා. දැන් ඔයාලට මෙතන මේ පොඩි අවුලක් බලා ගන්න පුළුවන්. මම ප්ලේ කරලා පෙන්නනවා. දැන් ප්ලේ කරාදී මේ කැප්සියුල් එක මේ හෙට්ට මෙහෙට්ට මේ දඟලනවා. අර කැරික් දඟලනවා. ඉතින් ඒ එහෙම වෙන්න හේතුව තමයි මේකද මේ අපි අර රිජිඩ් බොඩි එකක් අපි ඇඩ් කරානේ. අන්න ඒ රිජිඩ් බොඩි එක දැන් මෙතන ඇඩ් කරන්න ඕනේ නැහැ. හේතුව මේකේ කැරක්ටර් කන්ට්‍රෝලර් එකේ මේ රිජිඩ් බොඩි එක සහ ඒකට අදාළ දේවල් ටික ඇඩ් වෙලා තියෙන ඔටෝමැටිකලි. ඒ කියන්නේ මෙන්න මේ
අපි ප්ලේයට දාපු මෙන්න මේ ප්ලේ මෙෂ් කියන එක තියෙන ඔබ්ජෙක්ට් එක අන්න ඒක අපි මෙන්න මේ කැරක්ටර් කන්ට්‍රෝලර් කියලා එකක් දුන්නනේ මෙන්න මේකේ අපිට අවශ්‍ය කරන රිජිඩ් බොඩි එක මේකට ඇඩ් වෙලා තියෙන. එතකොට අපි මේ පිටින් එකක් ඇඩ් කරගන්න ඕනේ නැහැ. ඉතින් අපි මේ පිටින් දාපු රිජිඩ් බොඩි එක මෙතනින් මෙන්න මේ ඊතල ඩොට් තුනක් තියෙන ඒක සිලෙක්ට් කරලා මේක රිමූව් කරගමු. දැන් අපි මේක සේව් කරගමු. දැන් ප්ලේ කරලා බලමු. දැන් අර ගැටලුව හරියන්න ඕනේ. අපි බලමු ප්ලේ කරලා. අන්න හරි දැක්කද? දැන් ඔන්න අපේ ප්ලේයර් හරියට ඔන්න ඔය විදිහට මූව් වෙනවා. අර කැප්සියුල් එක දැන් කැරකෙන්නේ නැහැ. ඔන්න ඇරෝ කීස් වලිනුත් වැඩ කරනවා. අපේ WSD කීස් වලිනුත් මේ විදිහට වැඩ කරනවා. හරි. හරි. ඔන්න රිජිඩ් බොඩි එකේ ප්‍රශ්නේ දැන් විසඳුවා. දැන් මේක දැන් FPS එකක් වෙනවා. දැන් කැමරා එකත් අපේ ප්ලේ එක යන්න ඕනේ. අපි දැන් මෙතන ජම්ප් වෙනවද බැලුවේ නෑනේ. ස්පේස් බාර් එක ගහපුවම ජම්ප් වෙන්න ඕනේ. ජම්ප් වෙන්නේ නැහැ. ජම්ප් වෙන්නේ නැහැ. පොඩි ගැටලුවක් තියෙනවා. අපි ඒක හදාගමු. ගැටලුවක් නැහැ. මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ අපේ කැමරා එක. අපේ මේ FPS cam එක අපේ දැන් ප්ලේයර් එක යන්නේ නැහනේ. අන්න ඒ යන්නේ නැති එක හදාගන්න ඕනේ. අපි කැමරා එකට අපි ස්ක්‍රිප්ට් එකක් දාලා කැමරා එක වෙනම ලියා ගන්න ඕනේ. ඒත් එක්කම දැන් මේ මවුස් එකෙන් අපිට එහෙම වටපිට බලන්නත් බෑ මේ. දැන් හරියට FPS cam එකකදී කැමරා එකත් එක්ක අපිට ඔහොම වටපිට බලන්න පුළුවන් ඉන්න ඕනේ. වටපිට බලන ගමන් අපිට ඕන පැත්තට මූව් වෙන්න පුළුවන් ඉන්න ඕනේ. අන්න ඒ ටික දැන් සෙටප් කරගන්න අපි අපේ මේ කැමරා එක වෙනම කෝඩ් එකක් ගහගෙන කෝඩ් කරගන්න ඕනේ. ඉතින් අපි දැන් බලමු ඒ වැඩේ කොහොමද කරගන්නේ කියන එක. මම මේ ගේම් එක ස්ටොප් කරගන්නවා. හරි මම යනවා අපි ප්ලේයර් මෙෂ් එක ගන්නවද නෑ කැමරා එකට යන්කෝ. මෙන්න මේ කැමරා එකට ගිහිල්ලා කැමරා එකට අලුත් ස්ක්‍රිප්ට් එකක් ඇඩ් කරගමු. අපි ඇඩ් කම්පොනන්ට් ගිහිල්ලා එතන නමක් දෙමු. අපි කැමරා කන්ට්‍රෝලර් කියලා දෙමු. මෙන්න මේ විදිහට නිව් ස්ක්‍රිප්ට් ගියා. අලුතෙන් ස්ක්‍රිප්ට් එක ඇඩ් කරගමු. මෙන්න මේ විදිහට ඔන්න ඒක ඇඩ් වෙනවා. ඔන්න ඇඩ් වුණා. දැන් මෙන්න මේකේ තිත්තුනොද ක්ලික් කරලා එඩිට් ස්ක්‍රිප්ට් යන්න. එතකොට විෂුවල් ස්ටුඩියෝ එකෙන් ඒකත් අර ස්ක්‍රිප්ට් එක ඕපන් වුණා වගේම මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. දැන් බලන්න විෂුවල් ස්ටුඩියෝ එකේ අපේ C# ස්ක්‍රිප්ට් දෙකම ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් අලුත් එක මෙතන මේ උඩින් බලාගෙන මේ මවුස් එකේ තියෙන තැන camera controller.cs කියලා තියෙන. ඒත් එක්කම අපි ඊට කලින් එක මෙන්න මෙතනින් මේ player controller.cs. ඉතින් මේක මේ එක උඩ ක්ලික් කරපුවාම මේ අදාළ ස්ක්‍රිප්ට් එකට මාරු වෙන්න පුළුවන්. ඒත් එක්කම දැන් camera controller එකට priority එක වැඩි අපි නිකන් හිතමුකෝ priority එකක් එන්න ඕන කෝඩ් එක මුලින්ම තියාගන්නවා. අනිත් තියෙන කෝඩ්ස් එක පස්සට යන්න ඕනේ. දැන් අපි තියමු player controller එකට ලොකු priority එකක් තියාගන්න ඕන නම් ඒ කියන්නේ ඔයාලට මේක හොයාගන්න බැරි වෙයි කියලා හිතනවා නම් ඔයාලට ඕන නම් මේ player controller එක camera controller තියෙන තැනට දාලා ඒ කියන්නේ කෝඩ් එක මෙන්න මේ විදිහට drag කරන් ගිහින් පැත්ත මාරු කරන්න පුළුවන්. මේ ඔන්න ඔය විදිහට මේ camera controller එක මෙතෙන් දාලා player controller ඉස්සරහට දාන්න පුළුවන්. ක්ලික් කරගෙන ඇදයි යන්න තියෙන්නේ. ඔය විදිහට ලේසියෙන් එහාට මෙහාට කරගෙන මේ ටැබ් දෙක මාරු කරගන්න පුළුවන්. ඒක ගැටලොක් කරගන්න එපා. ඉතින් සමහර වෙලාවට ඕන වෙනවා මේක දැන් කෝඩ්ස් ගොඩ පිරුණාන් පස්සේ අපි අර සාමාන්‍යයෙන් අර කර ඉන්න කෝඩ් එක ටක් ගාලා හොයාගන්න ඕන නම් මේ පොඩ්ඩක් එහාට මෙහාට කරලා හදාගන්න පුළුවන්. ඒ කියන්නේ ප්ලේයර්ට අදාළ සෙට් එක මෙතනින් එන මීට අදාළ කෝඩ්ස් ටික එක ළඟ තියාගන්නවා නම් ඒක ඉතින් ඔයාට අනුව තමයි. මම නම් එහෙමයි. ඒ කියන්නේ මොකක් හරි ප්ලේයර්ට අදාළ කොටස් ටිකක් තියෙනවා නම් ඒ කෝඩ්ස් ටික ගොඩක් දුරට තමයි ළඟින් තියාගන්නවා. අනිත් වෙන NPC කෙනෙක් හරි වෙන මොකක් හරි එකට අදාළ කෝඩ්ස් ටිකක් තියෙනවා නම් ඒ ටික මම එක ළඟ වෙනම තියාගන්නවා. ඒ විදිහට තමයි වැඩේ කරගන්නේ. ඒතකොට ලේසි එතන හොයාගන්න. නැත්තම් මේකේ හොයන්න ගියාම අමාරුයි තැනින් තැන. හරි හරි ඒ අමතර කතාවක්. ඉතින් ඒකත් වැදගත් වෙනවා ඉතින් ඔයාලට. හරි කැමරා කන්ට්‍රෝල් එක ගහගන්න යමු. ඉතින් මෙතනදී අපිට UC Unity engine එකේ මේක විතරක් නෙමේ තව පොඩි දේවල් ටිකක් ඇඩ් කරගන්න ඕනේ. අපි මෙතනදී අපි මුලින්ම void start එකේදී මෙතන දැන් void start එකක් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඇත්තට මොකද start වුණ ගමන්ම මේකේ මේ ඉන්න ඕන ටිකක් නැහැ. අපිට කැමරා එක move වෙද්දී අප්ඩේට් වෙන්න ඕනේ. ෆ්‍රේම් බයි ෆ්‍රේම් අප්ඩේට් වෙන එකක් තමයි මෙතනදී සිද්ධ වෙන්න ඕනේ. ඒ කියන්නේ අර මේ ප්ලේයර් කන්ට්‍රෝලර් එකේදී ගත්තොත් එහෙම ස්ටාර්ට් වුණ ගමන් අපි අර කැරක්ටර් කන්ට්‍රෝලර් අර අපි දාපු කැරක්ටර් කන්ට්‍රෝලර් එකක් තියෙන අන්න ඒක රීඩ් කරගන්න ඕනේ. අන්න ඒ වගේ එකක් දැන් මෙතනදී අවශ්‍ය වෙන්නේ නැහැ ඇත්තටම. මෙතනදී අපිට void update එකක් විතරයි ඕනේ. ඉතින් ස්ටාර්ට් එකේ මෙහෙම තිබ්බා ආවේ ඒක තිබ්බා කියලා ගැටලුවක් එන්නේ ඕන ඩිලීට් කරගන්න ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේක මෙහෙම තියලා
අපි මුලින්ම මෙන්න මේ උඩින් අපි ලියා ගන්න ඕනේ අපේ කැමරා එකට අපි මෙන්න මේ ප්ලේයර් කන්ට්‍රෝල් එකේදී ඇඩ් කරපු දේවල් ඔයාලට මතක ඇති මෙන්න මේ විදිහට උඩින් අපි මේ විදිහට පොඩි පොඩි දේවල් ටිකක් දැම්මා. මට මේක කියන්න බැරුණ අනිත් දේ තමයි දැන් මේ පබ්ලික් ප්‍රයිවට් කියලා මේ සෙට් එකක් දැම්මනේ. දැන් මේක බලන්න මෙන්න මේ පබ්ලික් දාපු ටිකේ මෙන්න මේ වැලියුස් අපිට වෙනස් කරන්න පුළුවන් වෙන්න ඕනේ. හැබැයි ප්‍රයිවට් දාපු එකේ වෙනස් කරන්න බැරි වෙන්න ඕනේ. ඉතින් ඒකත් මම පෙන්නන්නම්. මෙහෙම ගිහිල්ලා අපේ ප්ලේයර්ට ගිහිල්ලා ඔයාලට මේකෙන් පල්ලයට ආවන් පස්සේ බලා ගන්න පුළුවන් මේ ප්ලේයර් කන්ට්‍රෝල් එකේ වෝක් ස්පීඩ් එකේ වැලියු වෙනස් කරගන්න පුළුවන්. ජම්ප් හේට් එකේ වැලියු එක වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මෙතන මේ වෝක් ස්පීඩ් එක පබ්ලික් තියෙන්නේ. ඒ හින්දා ඔයාලට වැලියු එක වෙනස් කරගන්න පුළුවන්. ජම්ප් හේට් එක පබ්ලික් තියෙන්නේ. ඒ හින්දා වැලියුස් වෙනස් කරගන්න පුළුවන්. දැන් මෙතනදී අපි මෙන්න මේ ප්‍රයිවට් එකත් පබ්ලික් කරමු. එතකොට ඔයාලට මෙන්න මේ ග්‍රැවිටි එකත් වෙනස් කරගන්න එනවා. ඔන්න බලන්න. ඔන්න ඒකත් මම පබ්ලික් දාලා සේව් කරනවා. දැන් බලමු එන්ජින් එකට ගිහින් ඔන්න ඔය විදිහට අපි රීලෝඩ් වෙනවා මේ එන්ජින් එක. ඔන්න බලන්න දැන් අපි බලමු පස්සේ මෙන්න ඔයාලට ග්‍රැවිටි එකත් මෙන්න මෙතනින් මේ විදිහට වෙනස් කරගන්න බලා ගන්න පුළුවන්. ඉතින් ග්‍රැවිටි එක මම එතනට ප්‍රයිවට් දාන්න හේතුව තමයි ග්‍රැවිටි එක ඇත්තටම අපිට ඒ කියන්නේ දැන් අර්ත් එක පෘථිවිය වගේ ගත්තාම ග්‍රැවිටි එක සාමාන්‍යයෙන් 9.0 ගානක් තමයි ඇත්තේ වැලියු එක. ඒ වුණාට අපි සාමාන්‍යයෙන් 10 කියලා තමයි සලකන්නේ. ඉතින් -10 කියන්නේ මේක දැන් 10 තියෙන්නේ උඩ අතට නම් ඒ කියන්නේ 10 තියෙන්නේ මෙන්න මේ උඩ අතට නම් මෙන්න මෙතන පල්ලෙහා කොටස අපි මයිනස් අගයක් විදිහට සලකනවා. ඒ කියන්නේ ඍණ 10. ඒ කියන්නේ විරුද්ධ පැත්ත. ඉතින් මෙතන ඇත්තටම තියෙන්නේ දෛශික කතන්දරයක් තමයි තියෙන්නේ. ඉතින් මැත්ස් ඇත්තටම ඕනේ වෙනවා මැත්ස් මේ ගේම් ඩෙවලොප්මන්ට් වලට මැත්ස් එක තමයි ගනුදෙනුව තියෙන්නේ. ඉතින් -10 කියන්නේ මේකේ ප්‍රතිවිරුද්ධ. ඒ කියන්නේ උඩට 10ක් නෙමෙයි පල්ලෙට 10ක් කියන එක. ඒතකොට අපි -10 කියලා තමයි ග්‍රැවිටි එක මෙතනදී ලියන්නේ. හරි. ඉතින් මේක ඇත්තටම දැන් මෙතන වැලියුස් වෙනස් කරන්න ඕනේ නැති හින්දා තමයි මම මෙතන ප්‍රයිවට් දැම්මේ. ග්‍රැවිටි එක සාමාන්‍යයෙන් එහෙම එකපාර වෙනස් වෙන්නේ නැහනේ. එහෙනම් ප්‍රයිවට් විදිහට මම ඒක තියනවා. එතකොට එතන වැලියු එක අපිට වෙනස් කරන්න අවශ්‍ය නැහැ. ඉතින් පබ්ලික් දැම්මා කියලා ගැටලුවක් නැහැ. හැබැයි මෙතන මයිනස් වගේ වගේ ඇති මොකක් කර වෙලා වෙනසක් වුණොත් එහෙම ග්‍රැවිටි එක ආපස්සට තමයි වැඩ කරන්නේ. හරි. ඔන්න ඔය විදිහට තමයි පබ්ලික් ප්‍රයිවට් එක ගැන දැන් ඔයාලට තේරෙන්නේ නැති හරි. දැන් අපි යන් අපේ කැමරා කතාවට. හරි. කැමරා එකේදී අපි කැමරා එක ඇටච් වෙන්න ඕනේ ගේම් ඔබ්ජෙක්ට් එකක් තියෙන. ඒක තමයි අපේ ප්ලේයර්. මුලින්ම මෙතනදී අපි ප්ලේයර්ව මෙතෙන්ට ඇටච් කරගන්න පොඩි ස්ක්‍රිප්ට් එකක් ලියන. ඔන්න බලන්න පබ්ලික් විදිහට ලියන්න අපිට ප්ලේයර්ව මෙතනින් ඕන විදිහට තෝරන්න පුළුවන් වෙන්න ඕනේ. පබ්ලික් ගේම් ඔබ්ජෙක්ට් එකක් අපි දාමු නම ප්ලේයර්. හරි ප්ලේයර් දාලා සෙමිකෝලන් ගහලා මේක ඉවර කරගන්නවා. ඔන්න අපේ ප්ලේයර් හරි. ඊට පස්සේ මෙතන තියෙනවා පබ්ලික් ගේම් ඔබ්ජෙක්ට් කැමරා. මේක දාලා නැහැනේ. මේ සජෙස්ට් කරන හැම එකම දාන්න යන්න එපා. හරිද? මේ සජෙස්ට් කරන එක නෙමෙයි මෙතෙන්දී ගහන්නේ අපි. දැන් කැමරා එකක් අපිට දැන් ඕනේ කරන්නේ. දැන් කැමරා එකට අවශ්‍ය ස්ක්‍රිප්ට් එක තමයි මේ ලියන්නේ. හරි. ඉතින් අපිට දැන් කැමරා එකේට දාලා තියෙන ස්ක්‍රිප්ට් එකට ප්ලේයර්ව තමයි ඇටච් කරගන්න ඕනේ. කැමරා එකත් එක්ක මූව් වෙන ප්ලේයර්. හරි. ඉතින් මෙතෙන්ට අපි ඊළඟ ලියා ගන්න ඕනේ මවුස් එකේ අපිට තියෙනවා x සහ y කොටස් දෙකකට. ඒ කියන්නේ මවුස් එක අපි දැන් ඔන්න ඔය විදිහට දැන් මෙන්න මේ පැත්තට ඔහම උඩට මෙන්න මේ මූව් කරනවානේ. එතකොට අපි ඒක y කියලා හඳුන්වනවා. මෙන්න මේ දෙපැත්තට මූව් කරද්දි x අගයක්. x සහ y z axis එක නැහැ. මොකද දැන් මේ ස්ක්‍රීන් එක හරහා ඇතුළට යන්න නැහැනේ. පැති දෙකයි නිකන් අර ප්‍රස්ථාරය. xy ප්‍රස්ථාර ගහන්නේ. xy ප්‍රස්ථාර ඔයාලා මැත්ස් වලදී ප්‍රස්ථාර අඳින්නේ කණ්ඩාංක තල්ලියලා. අන්න xy වැලියුස් දෙකක් තමයි මෙතනදී අපි දෙන්න ඕනේ මවුස් එකේ x sensitivity එකයි y sensitivity එකයි. ඒත් එක මවුස් එකේ මෙන්න මේ ස්මූත් එක කොච්චරද ඒ කියන්නේ ඒ අපි දැන් වේගින් ඔබ මෙහෙට කරපුව ගමන් අපේ මේ මොකද්ද මේ ටට්ටක් ගාලා වම දකුණ බලා ගන්න පුළුවන් වෙන FPS cam එකක් හිමීට යද්දී ඒක ස්මූත් විදිහට යන්න ඒ දේවල් ටික අපි මෙතනදී ඇඩ් කරගන්න දෙන්න ඕනේ. ඒ කියන්නේ ඒ දේවල් එක්ක යන්න ඕනේ. ඒත් එක්කම මේ අපේ මවුස් එකේ තියෙන තැන අපිට පුළුවන් XY ඛණ්ඩාංකයක් ගත්තාම ඒකේ මේ ඕනම ඩොට් එක දැන් ස්ක්‍රීන් එකක් ගන්නකොට මේ ස්ක්‍රීන් එකේ ඔයාලට මේකේ ඩොට් ගොඩ තියෙනවා. පික්සල් ගොඩ තියෙනවා. දැන් ඒවා මෙහෙම ලං වෙලා වෙලුවොත් ඔයාලට පේනවා මේකේ පික්සල් තියෙනවා. මේ ඕනම පික්සල් එකක් XY ඛණ්ඩාංක තලයක් ඔස්සේ දෙන්න පුළුවන්. ඒ කියන්නේ x අගේ 1 කියපුවාම 1 තියෙන තැන තියෙන ඩොට් එක. ඊට පස්සේ මම ඔයාලට ඒක පේන්ට් එකකින් පෙන්නන්නම්. හැබැයි දන්නේ නැති වෙන්න බෑ. ඔයාලා මැස් කරලා තියෙනවනේ O level මැස් වල තියෙනවා. ඉතින් මැස් වල තියෙන දෙයක් නේ. අපි මෙතන new එකක් ගමුද? ෆයිල් ගිහින්
හරි ඔන්න ඔය විදිහට xy තලයක් තියෙනවා මේක ඇවිල්ලා y මේක ඇවිල්ලා x හරිද ඔන්න මේකේ දැන් අපිට මෙතන බිඳුව 1 2 3 ඔහොම තියෙනවනේ මෙහෙටත් 1 2 3 ඔහොම තියෙනවා එකේ 1 කියන්නේ මෙතන එතකොට දෙකේ 2 කියන්නේ මෙන්න මෙතන තුනේ 3 ඔන්න ඔහොම එතකොට එකේ 5 එකේ 7 වගේ තිබ්බොත් මෙන්න මෙතන ඔය විදිහට ඕනම තැනක තියෙන මෙන්න මේ පික්සල් එක අපිට ප්‍රස්ථාරයෙන් ගන්න පුළුවන් අන්න ඒක තමයි මවුස් එකේ xy කියන ඇක්සිස් හරහා අපිට මෙන්න මේ මූව් වෙන පැත්ත අනුව අපිට මේ කණ්ඩායමත් එක්ක අපිට පුළුවන් අපේ කැමරා එක කොහොමද හැරෙන්න ඕනි කියන එක අඳුර ගන්න. අන්න ඒ වැඩේ තමයි මෙතෙන් එතන වෙන්නේ. හරි. හරි. ඉතින් අපි ලියමු public මේවා ගැන මේ ලොකුවට මේ කෝඩින් වලට දැනුමක් ලොකුවට නැත්තම් ලොකුවට හිතන්නත් එපා මේවා ගැන. මම පස්සේ අනිවාර්යෙන් C# එකක් කරලා දෙන්නම්. මේ දැන් මෙතනදී දැන් ඉතින් C# ගැන මම කලින් කරේ නැහැනේ ටියුටෝරියල් එකක්. ඒක සාමාන්‍යයෙන් බිගිනර් කෙනෙක්ට පොඩ්ඩක් අමාරු වෙන්න පුළුවන්. හැබැයි මේ අමාරුව මගහැරින්න මම මේ ප්‍රැක්ටිස් එක. ඒ කියන්නේ මේක කරන ගමන් ඔයාලට පැහැදිලි කරලා දෙන කෝඩ්ස් ටික. ඉතින් මේව ඇත්තටම මේ මුලින් ඉඳන් කරන්න ඕන දේවල් අර OOP double OP concept එක ඒ වගේ ඉඳන් කරන්න යන්න ඕන දේවල් ටිකක් තියෙනවා. මේ public එතකොට අපි integers ලියන හැටි අරවා මේවා ගොඩක් දේවල් කියන්න තියෙනවා. මං පුළුවන් ඉක්මනින් ඒකත් කරලා දෙන්නම්. මේ දැනට මම යන විදිහට යමු. මේ කරන් යද්දි ඔයාලට ප්‍රැක්ටිස් එකක් එනවා. මේ ප්‍රැක්ටිස් එකත් එක්ක ඉතින් වැඩ ටික කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් ඔයා වෙන මොකක් හරි වීඩියෝ ගේම් එකක් ඩෙවලොප් කරනවා නම් අර දැනුමත් එකතු කරගන්න C# පැත්තත් හදාගන්න මම ඒ ටිකත් කරලා දෙන්නම් බය වෙන්න එපා. හරි. හරි අපි 10ක් වගේ දෙමු මේකේ x sensitivity අකුරු මොකක්ද දෙන්නේ sensitivity කතාවට ගිහිල්ලා අකුරුත් මාරු වුණා sensitivity හරිනේ sensitivity මම මේක මෙහෙම කොපි කරලා පල්ලෙහාට දාගන්න ආයෙ ලියන්න බෑ මේක y කරගමු හරි y sensitivity එක 10යි ඊට පස්සේ අපිට ඕනේ z එකක් ඕනේ නැහැ දැන් මේ බලන්න මේ z sensitivity දැන් මෙතන අපිට z එකක් අවශ්‍ය නැහැ mouse එක xy දෙකේ තමයි move වෙන්නේ හරි අපිට ඕනේ public float smooth එකක් ඕනේ public float අපි දෙමු smoothing එක අපි දෙමු 1.5 වගේ 1.5 වගේ දෙමු හරි ඊට පස්සේ min max අගයක් දෙන්න ඕනේ අපේ mouse එකේ කියන්නේ උපරිම ඔය කියන්නේ නැත්තම් mouse එක කොහොම කරකපුවාම අංශක 360ටම කරගෙන්න පුළුවන් මේ ඒක වළක්වා ගන්න අපිට මේ min max අගයක් මේකට ඇඩ් කරගන්නත් ඕනේ අපේ mouse එකේ ඒකත් අපි හදා ගන්න ඕනේ ඒ කියන්නේ මේ දැන් ඒ කියන්නේ උඩ බලද්දි උඩ බලන්න පුළුවන් අංශක ගානක් තියෙනවා අපේ ඔළුව හරවලා අපිට ඔළුව හරවලා උඩ බලනවා වගේ අංශක ගාන බලන්න පුළුවන් සාමාන්‍ය අංශක 90 වගේ බලන්න පුළුවන් නේ 90 වගේ බලන්න පුළුවන් මේ පිටිපස්ස බලන්න බෑනේ අංශක 360ට 180ට වගේ ඔළුව පිටිපස්සට හොම කරකන්න බෑනේ පිටිපස්ස රන් ඒ වගේ අපිට වැලියු ටිකක් ඕන කරනවා. ඉතින් අපි integers ටිකක් ලියාගමු. අපි public int එකක් integer එකක් ලියාගමු. අපි min එක අපි දාගමු minus අපි 60ක් වගේ දාමු. ඊට පස්සේ public int max එක ඕහෝ මෙතන ඍණ නෙමෙයි ධන 60යි. හරි. ඊළඟට අපි ලියා ගන්නවා private අපි mouse එකේ xy float දෙක ලියා ගමු. private float mouse offset අපි y එක ලීවා ඊට පස්සේ මේක අපි කොපි කරගමු
ඊළඟට අපිට x එක ඕනේ. ඒ හින්දා මේක මෙහෙම කෝපි කරලා හරි කොපි කරාට අවුලක් නැහැ. දැන් මෙතන මේ මට අමතක වුණා ඒක. දැන් මෙතන පෙන්නනවනේ අපේ සජෙෂන් එක. ටැබ් ප්‍රෙස් කරන්න. එතකොට x එකත් මේ විදිහටම නිකම්ම ඇඩ් වෙනවා. හරි. ඊට පස්සේ අපිට ඕන කරනවා අපි දාගමු ටාගට් රොටේෂන් එකක්. ප්‍රයිවට් වලින් ලියමු මේක. ප්‍රයිවට් ෆ්ලෝට් x target rotation ඊළඟට y target rotation එක ඕනේ. හරි target rotation y target rotation ටැබ් ගැහුවා. ඒකත් අපි 10ක් විතර දෙමු. හරි x target rotation එක හරි y target rotation එක හරි. හරි sensitivity එක ලීවා, y sensitivity ලීවා, smooth ලීවා, min max අගයක් දුන්නා, offset දෙකත් හරි. ඊළඟට දැන් ස්ටාර්ට් එකක් ඕනේ නැහැ අපිට. දැන් අප්ඩේට් එක තමයි දෙන්න තියෙන්නේ. අපි එතකොට මෙන්න මේක වට මතක ඇති. අපි මෙන්න මේ විදිහට मूवमेंट्स කියලා කැලලක් ගහලා ඒකට වෙනම එකක් අපි මෙන්න විදිහට ලියාගත්තා. දැන් මෙතනදී අපිට මවුස් එකේ නෙමෙයි මේ කැමරා එකේ ගොඩක් ලොකුවට දේවල් අවශ්‍ය නැහැ. එතකොට අපිට කෙලින්ම අප්ඩේට් එකේම ලියලා දාන්න පුළුවන්. ඉතින් මම ලියනවා අප්ඩේට් එක ඇතුළේම මයිස් නෙමෙයි මවුස් offset y සමානයි input dot get axis. අපි axis එක හඳුන්වනවා Unity engine එක ඇතුළේදී mouse එකේ ඒ කියන්නේ y axis එක අපි හඳුන්වනවා mouse y කියලා. අර කලින් එකේ වගේමයි අපි අර mouse y අර කලින් අපි මෙන්න මේකෙදී අපි අර horizontal සහ vertical විදිහට අපි මෙන්න මේ විදිහට මේ input system එක හදාගත්තේ. අන්න ඒ වගේ මේකේ මේ අපිට mouse එකේ අපි ඒක හඳුන්වනවා mouse y කියලා. මෙන්න මේක axis එක අපි mouse y කියලා හඳුන්වනවා. හරි ඒක අපි ගුණ කරමු. ගුණ කරන්න කියන්නේ තරුව y sensitivity එකෙන් ගුණ කරනවා. ඊළඟට අපිට ඕන කරනවා මේකේ mouse එකේ x එකටත් මේක ඕන කරනවා. අපි ඒකත් මේක copy කරගමු. මේක අපි copy කරලා මේ හරින් දාගමු. මේක අපි mouse x mouse x. එතකොට මෙතෙන් දෙන්න ඕනේ x sensitivity c කියලා නෑ x mouse x sensitivity එක හරි. එතකොට mouse offset එක මෙතන x කියලා එන්න ඕනේ. හරි ඊළඟට මෙතෙන්ට අපි දෙමු y target rotation එක. y target rotation දැන් y වලට අදාළ ටික තමයි මෙතනින් අපි ලියන්නේ. minus mouse offset y ඊට පස්සේ y target rotation සමානයි y target rotation y 360යි. ඒ කියන්නේ අපිට අංශක 360ම මෙහෙම වටේ බලා ගන්න පුළුවන් වෙන්න ඕනේ. කියන්නේ අපි අර කොහොමද කියන්නේ වටපිට බලන්නේ. වටපිට කියන්නේ දෙපැත්ත බලන එක FPS ගේම් එක සාමාන්‍යයෙන් අපිට මේ 360ටම කරකලා බලන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගොඩක් ඒවා කියන්නේ ඒ විදිහට තමයි සාමාන්‍යයෙන් FPS ගේම් එකක් හැදෙන්නේ. ඒ කියන්නේ හතර වටේම අපිට කැරකිලා බලන්න පුළුවන්. මේ අර දෙපැත්ත අර උඩ පල්ලේ බලනවා වගේ නෙමේ. මේ ඒක ගේම් ලොජික් එක. ගේම් ලොජික් එක කියන්නේ මේ අපේ 360ටම බෙල්ල හරවලා පිටිපස්ස බලන්න පුළුවන් කරගෙන්න. ඒක හින්දා මම මෙතන 360ම දෙනවා. නැත්නම් අපිට පොඩි පරාසයක් විතරනේ බලා ගන්න පුළුවන්. ඉතින් 360ටම කරගන්න දුන්නාම තමයි අපිට මේ පිටිපස්සට වුණත් අපේ ප්ලේව මූව් කරගන්න මේක කරගා ගන්න පුළුවන් වෙන්නේ. හරි. එහෙනම් මම ඒකත් දෙනවා. ඉතින් y target ඊට පස්සේ rotation මෙතන math f dot clamp target rotation y target rotation ඒකත් හරි. මෙතන 0 නෙමේ. මෙතන min max අපි අගයක් දුන්නනේ. අපි හින්දා මෙතෙන්ට කෙලින්ම min max කියලා දාගන්න යන්නේ. min max ඔන්න ඔය විදිහට. ඒ කියන්නේ මෙතන දැන් target rotation එක අපි මේ min max අගයක් දුන්නනේ. අන්නේ min max අගයට මේ
මින්මැක්ස් අගේ අනුව අපිට මේ කරක ගණ්ඩ පුළුවන් වෙන්න තමා මේක මේ විදිර මෙතන දෙන්නේ මේ හරි එතෝට මේ දැ මෙතර අර බින්දුව ඕන මෙතෙන්ට අපිට අගයන් දෙක දෙන්න පුළුවන් හරිද ඒගැන් අපිට දැන් වයකේදී අර උඩ පල්ලෙ බලන එක තියෙන්නේ වයකේද උඩ පල්ලෙ බලන එකේ අපිට පුළුවන් මෙන්න මේ මින්මැක්ස් අගයන් දෙකක් නැතුව කෙලිම මෙතන ඉලක්කන් දෙක දෙන්න ඉලක්කන් දෙක හට සහ මයිනස් හැට කියන එක ති එහෙම නැතු අපිට ඕන්න මේක පබ්ලික් ඉන්ට එකක් අපි දුන්න අපිට ඕන මේ වෙනස් කරන්න පුළුවන් වෙන්න දැන් අපිට ඕන අනුවන අපි ගේ එන්ජින එක ක අනුව වෙනස් කරන්න පුළුවන් නැත් අපට කෝඩ් එකටල බෙන්න මෙතන මේ දෙක වෙනස් කරගන්න අනුව කියලා හිද තම අපි කල්ලතුව මෙතන මේ විදියට හැට කියලා අපිට මෙන්න මේ විදිහට මින්මැක්ස් කියලා ඉන්ටිජර් දෙකක් ලියාගත්තා. එතකොට කෙලින්ම අපිට මෙතන මොකක් හරි වෙනසක් වුණු ගමන් අපිට ආයි කෝඩ් එකට එන්න ඕනේ නැහැ. ගේම් එන්ජින් එක ඇතුළේදී මේ පබ්ලික් ෆන්ක්ෂන් එකක් ඉඳලා ගේම් එන්ජින් එක ඇතුළේ මෙන්න මේ වගේ. මේ මෙතන මේ වැලියුස් වෙනස් කරන්න තියෙන වෝක් ස්පීඩ් එක, ජම්ප් රේට් එක යන්නේ මේ වගේ කෙලින්ම ගැටලුවක් නැතුව එතනදී වෙනස් කරපුවාන් පස්සේ කෝඩ් එකේ ඔටෝමැටිකලි මේ මින්මැක්ස් දෙකට ඒක ගන්නවා. හරි. හරි. ඔන්න ඒකේ ඒ ටික හරි දැන් අපි යන්න ඕනේ x එකට x එකේ x target rotation ඒ ටික ලියා ගන්න ඕනේ x target rotation x target rotation mouse offset x හරිද එතකොට x ටාගට් රොටේෂන් එක අපි රොටේෂන් එක මෙතන සාමාන්‍යයෙන් x රොටේෂන් එක මම කීවා වගේම මේ x ටාගට් රොටේෂන් එක අංශක 360ටම සෙට් වෙන්න ඕනේ අංශක 360ටම සෙට් වෙන්න ඕනේ අර ගේම් ලොජික් එක එහෙමනේ ටාගට් රොටේෂන් එක අංශක 360ටම කරකෙන්න පුළුවන් වෙන්න ඕනේ x axis එකේදී y axis එකේදී අපි ඒක සීමා කරා අගයකට ටාගට් රොටේෂන් එක 360 වුණාට අපි මෙන්න විදිහට y ටාගට් රොටේෂන් එක තව කෝඩ් කෑල්ලකින් අපි ඒක මෙන්න මේ ටාගට් රොටේෂන් එක අපි ලොක් කරලා තියෙනවා මින්මැක්ස් අගයන් දෙකකට ඒ කියන්නේ මෙන්න මේ මෙතන මින්මැක්ස් 60කට අපි මෙතන ලොක් කරනවා දැන් මෙතන ලොක් කිරීමක් කරන්නේ නැහැ අපිට ගේම් ලොජික් එක අනුව x axis එක හරහා ඒ කියන්නේ වම දකුණ බලන විදිහට ඒක 360ටම කරක ගන්න පුළුවන් වෙන්න තියන්න ඕනේ එහෙනම් අපි මෙතන අගයක් ලොක් කරන්නේ නැහැ මෙන්න මේ විදිහට මෙතනදී ලොක් කරේ අපිට උඩ බලන එක අංශක 360කට 180කට කරකන්නේ නැහැ බෙල්ල සාමාන්‍යයෙන් අංශක එක දැන් ඇඳලා පෙන්නුවොත් ඒකත් ඇඳලා පෙන්නන්නම් මේක අපේ බිගිනර් සීරීස් එකක් හින්දා ඔන්න ඔය විදිහට අපේ ඔළුව තියෙනවා නම් මේක අපේ ඔළුව කියලා හිතන්න ඔන්න ඔය විදිහට ඔළුව තියෙනවා මේ නහය ඔන්න කට මේ ඇහැ හරිද අපිට බලන්න පුළුවන් පරාසයක් තියෙනවා මේ ඔන්න ඔය විදිහට අපි මෙන්න මේ විදිහට ලිමිට් කරන අපිට බලන්න පුළුවන් පරාසය 60කට අංශක 60කට බෙල්ල උස්සන්න පුළුවන් අංශ 60කට ඒ කියන්නේ බෙල්ල ඔහොම කරකලා පිටිපස්ස බලන්න බෑ අංශක 180කට යන්නේ නැහැ හරි මෙන්න මෙහෙම අංශක 60 පරාසයක් මෙන්න මේ පරාසය ඇතුළත අපිට බලා ගන්න පුළුවන් අන්න ඒක තමයි අපි ලොක් කරේ අතනදී හරි දැන් හරි ඊළඟට මවුස් එකේ xy ඒ හැරෙන ටික රොටේෂන් ටික හදාගත්තා දැන් අපි ට්‍රාන්ස්ෆෝම් පැත්තට යන්න ඕනේ ඒ කියන්නේ අපේ ප්ලේයර් එක අපේ මේ මොකද්ද මේ කැමරා එක මූව් වෙන්න ඕනේ ප්ලේයර් එක කැමරා එක මූව් වෙන්න ඕනේ. ඒකට අපි ට්‍රාන්ස්ෆෝම් පැත්තෙන් දැන් කෝඩ් එකක් ගහන්න යන්නේ. ප්ලේයර් ඉන්න තැනත් එක්ක අපි මේ මොකක්ද උනේ මගේ තියෙන මොකද්ද ප්‍රෙස් වෙලා තියෙන්නේ කැප්ස් ලොක් එක හරි. කැප්ස් ලොක් එක ප්‍රෙස් වෙලා තියෙන හරි. දැන් හරි. අපි දැන් ප්ලේයර් එක මේ අපේ කැමරා එකත් මූව් වෙන්න ඕන කරන කෝඩ් එක තමයි දෙන්න තියෙන්නේ. දැන් අපි මෙතනදී මේ ගේම් ඔබ්ජෙක්ට් එක විදිහට ප්ලේයර් ගත්තා. දැන් ප්ලේයර්ගේ ඒ ට්‍රාන්ස්ෆෝම් ලොකේෂන් එක අරන් ඒ ලොකේෂන් එකත් එක්ක අපේ කැමරා එකත් යන්න තමයි දැන් හදාගන්න යන්නේ.
අපේ ප්ලේ එක ගත්තා ඔන්න ට්‍රාන්ස්ෆෝර්ම් එකක් කරන්න යන්නේ transform rotation අපේ ප්ලේයර්ගේ player dot transform dot අපේ ප්ලේයර්ගේ rotation එක player dot transform dot rotation හෝ වැරදුනා මේ මොකද්ද මම ටයිප් කරලා තියෙන්නේ මෙතන කොමාවක් තියෙන්නේ ඩොට් එකක් නෙමෙයි transform dot rotation මෙතන කොමාවක් ගහන්න ඕනේ හරි ඔයාලා මේ පොඩ්ඩක් මේ කෝඩ් කරද්දි පොඩ්ඩක් මේ zoom කරලා බලන්න නැත්නම් මේ කෝඩ් එක මම දානවනේ කෝඩ් එක දැම්මන් පස්සේ ඒක ඩවුන්ලෝඩ් කරලා කෙලින්ම මේ copy paste කරන්න ඔයාගේ මේ ස්ක්‍රිප්ට් එකට හරි copy paste කරන්න දන්නවනේ සම්පූර්ණ කෝඩ් එක copy කරා මේක ඔක්කොම ටික copy කරා control v නේ control v ගහුවා paste වෙනවා හරි ඔන්න වැඩේ හරි දැන් සේව් කරා සේව් කරලා අපි යන් ගේම් එන්ජින් එකට ඔන්න දැන් කම්පයිල් වෙනවා අපේ ස්ක්‍රිප්ට් එක දැන් අපි කැමරාව වලට යන් කැමරාව වලට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපිට ප්ලේයර් කෙනෙක් ඔන්න සිලෙක්ට් කරන්න එනවා අපි මෙන්න මේකේ අපි කෝඩ් එක ලියවනේ ප්ලේයර් මෙන්න මේ ප්ලේයර් ලියවා public game object player ඔන්න player අපිට add කරන්න දෙනවා ඊට පස්සේ අපි x sensitivity y sensitivity smoothing එතන min max අගයන් දෙකක් දුන්නා ඔන්න ඒ ටික අපි public ලියව set එකම අතෙන්ට ඇවිල්ලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් ඉතින් public එන්න ඕනේ නැති ටික අපි private ලියවා ඉතින් private ටික ඒ විදිහටම තියෙනවා hide වෙලා ඒ ටික මෙතෙන්ට add වෙන්නේ නැහැ හරි ඉතින් අපි දැන් මේ game object player අපි public game object එක player විදිහට ගන්න එකට දැන් මෙතෙන් අපි drag කරන් ඇවිල්ලා අපිට player කෙනෙක් මෙතෙන්ට add කරන්න පුළුවන් ඊට පස්සේ add කරන player read කරලා එයාගේ මෙන්න මේ player ගේ transform rotation මෙතෙන්ට camera එකත් එක්ක combine වෙනවා මෙන්න මේ code හරහා ඉතින් ඒක තමයි දැන් කරන්න යන්නේ ඉතින් ඔන්න බලන්න අපේ දැන් player add කරන්න ඕනේ අපේ player එක තමයි මෙන්න මේක player mesh ඉතින් ඔන්න player mesh එක වෙන්න විදිහට drag කරන් ඇවිල්ලා අපේ player ට උඩින් ඔන්න ওই විදිහට අතාරින්න තියෙන්නේ. දැන් save කරලා play කරලා බලමු game එක. දැන් අපේ mouse එකත් එක්ක වැඩ කරනවාද කියලා අපේ කැමරාව. ඔන්න වැඩේ ආවා. ඔන්න දැන් mouse එක මම හරවනවා. ඔන්න බලන්න ඔන්න වැඩ. ඔය ඉතින් උඩ බලන්න පුළුවන් යට බලන්න පුළුවන්. ඔන්න අපේ mouse එක වම දකුණට ගත්ත ගමන් ඔයාලට පේනවා ඇති වම දකුණට කිසිම දෙයක් වෙන්නේ නැහැ අපේ player ට. හරි ඔන්න ඔය විදිහට මේ අපේ player පැන්නනේ. ඔන්න බලන්න player පැන්න. හරිද? ඔන්න ඕකට හේතුව තමයි අපේ කැමරා එක සහ player කොටස් දෙකකින් තමයි ඉන්නේ. අපි දැන් මේ කැමරා එක drag කරන් ඇවිල්ලා මෙන්න මේ player mesh එක උඩට අතාරින්න ඕනේ. එතකොට මේකේ child එකක් විදිහට මෙන්න විදිහට cam එක add වෙනවා. ඒ කියන්නේ අපේ player mesh එක තියෙනවා මේ mesh එක ඇතුලේ තියෙන child එකක් විදිහට කැමරාව add වෙනවා. එතකොට අපේ player යන තැන අපේ කැමරාවත් ඒකත් එක්කම ඇදිලා යනවා. ඔන්න බලන්න දැන් වෙනදී. ඔන්න උඩ බලන්න පුළුවන්. ඔන්න 60යි අංශක 60යි ඍණ 60යි දාලා තියෙන ඔන්න ලොක් වෙන. ඔන්න වම දකුණ බලන්න පුළුවන්. ඔන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් වම දකුණ බලන්න පුළුවන්. දැන් ඔන්න අපේ player යන තැනට ඔන්න කැමරාවත් අරම්ම තමයි යන්නේ. ඔන්න වැඩේ හරි. ඉතින් ඔන්න හරි අපේ ෆස්ට් පර්සන් කැමරාවත් එක්ක අපේ ප්ලේයර් වැඩ. ඔන්න හරිනේ. දැන් හරි. ඔය වැඩ ගන්නද ලස්සනට. දැන් මේක තා පොඩි අවුලක් තියෙනවා. දැන් මේ ඔයාලට මේ සුදු පාට කෑල්ලක් වගේ එකක් පේනවනේ. අන්න ඒක තමයි අපේ මෙන්න මේ mesh එකේ මෙන්න මේ සුදු පාට තියෙන අන්න ඒක තමයි පෙන්වන්නේ. ඉතින් ඔයාලට ඕන mesh එක විතරක් hide කරන්න පුළුවන්. මේ පෙන්නන එක මේ mesh එකේ render වෙලා පෙන්වන සුදු පාටින් අන්න ඒක hide කරන්න පුළුවන්.
යන්න අපේ ප්ලේයර්ට මෙන්න මේ මෙෂ් රෙන්ඩර් කියලා එකක් තියෙන මෙන්න මේක අන්ටික් කරන්න ඔන්න බලන්න අර සුදු පාටින් තියෙන එක රෙන්ඩර් වෙන්නේ නැතුව අයින් වෙලා යනවා දැන් සේව් කරලා දැන් ප්ලේ කරලා බලන්න ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් අපේ ප්ලේයර්ගේ මේ ඒ සුදු පාට සීන් එක ඔන්න මේ දැන් පේන්නේ නැහැ නේ දැන් හරි ඔන්න වැඩේ හරි ඔන්න දෙපැත්තටත් මූව් වෙනවා ඉස්සරහට පස්සට යනවා ඔන්න හරි අපේ ප්ලේයර්ගේ වැඩේ ඔන්න හරි වැඩේ ලස්සනට වෙනවා හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ ඉතින් මෙතන තව දෙයක් කියන්න දැන් ඔයා මේ මෙෂ් රෙන්ඩර් එක අපි දැන් මේ ප්‍රොටෝටයිප් එකක් ඉඳ තමයි මේ මෙෂ් රෙන්ඩර් එක හයිඩ් කරන්නේ මෙතන දැන් ඔයා සාමාන්‍යයෙන් අපි මේකේ ඉමීඩියට් ලෙවල් එක එහෙම නැත්නම් ප්‍රෝ ලෙවල් එකට එද්දි මෙතන ඔයාට ඕන නම් ප්ලේයර් කෙනෙක්ව දාන්න පුළුවන් දාලා අපි කියන්නේ පල්ලෙහා බලද්දි ප්ලේයර්ගේ කකුල් දෙක එහෙම පේන්න ඒ ටික පේන්න වැඩි හදා ගන්න පුළුවන් හරි එතකොට අපිට මෙතෙන්ට වෙනම ඔබ්ජෙක්ට් එකක් ඇඩ් කරලා මෙන්න මේ කැමරාව හරියට මූණට තියන්න ඕනේ එතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ දැන් මේකේ ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මෙහෙම මේක උඩ තියෙන හින්දා චුට්ටක්ම උඩින් ගත්තන් පස්සේ වැඩි හරි කැමරාව චුට්ටක්ම උස්සපුවාම දැන් බලන්න ප්ලේ කරද්දි අර මේ සුදු පාටගේ කෑලි කෑලි පේන්නේ නිකන් බෙල්ල වගේ අපිට මේ සුදු පාට මේක පෙන්නනවා මේ තා චුට්ටක් ඉස්සෙන්න ඕනේ නිකන් මේ පපුව වගේ අපේ ප්ලේයර්ගේ පපුව වගේ උන් ඔය විදිහට තමයි වැඩේ තියෙන්නේ හරි ඉතින් ඔන්න අපේ ෆස්ට් පර්සන් කන්ට්‍රෝල් එක වැඩි හරි කැමරා එකත් සෙට් කරා ප්ලේයර් කන්ට්‍රෝල් එකත් හරි ඉතින් ඔන්න අපි දැන් තව චූටි වැඩක් කරන්න යන්නේ මේකේ අගයන් වැලියුස් වාට වෙනස් කරන්න පුළුවන් ප්ලේයර්ගේ ස්පීඩ් එක පොඩ්ඩක් වැඩි වගේ එතකොට අපි මෙන්න මෙතන ගිහිල්ලා වෝක් ස්පීඩ් එක අපි අඩු කරමු 5කට වගේ 5ක් වගේ දීලා සේව් කරගන්නවා ඉතින් මේක තමයි ආර්ගේ වැදගත්කම පබ්ලික් විදිහට මෙන්න මේ කෝඩ්ස් ලියද්දි පබ්ලික් විදිහට මේවා ලියද්දි අපිට පුළුවන් වෝක් ස්පීඩ් එක දැන් මෙතන 10ක් තිබ්බට ගේම් එන්ජින් එක ඇතුලෙන් අපිට මේක 5ක් කියලා වෙනස් කරන්න පුළුවන් කෝඩ් එකට යන්න ඕනේ එඩිට් කරන්න මෙතන 5 දීලා වෙනස් කරන් පස්සේ ඔන්න බලන්න ස්පීඩ් එක අර වගේ ලොකු ස්පීඩ් එකක් නැහැ ස්පීඩ් එක ඩවුන් වෙනවා දැක්කද ඔන්න මේ ස්පීඩ් එක චුට්ටක් ඩවුන් වෙලා තියෙන්නේ ඕනනම් ඔයාලට මේක දෙන්න පුළුවන් තව අඩු කරන්න පුළුවන් අපි තව අඩු කරමු 1කට වගේ එතකොට තවත් ස්පීඩ් එක අඩු වෙනවා ඔන්න 1කට වගේ දුන්නා දැන් බලන්න මේ තවත් අඩු මේ සෑහෙන්න අඩු වී පාර මේ හිමීට යන්නේ ප්ලේයර් ඔය ඔන්න ඔය විදිහට ඉතින් ඒක ඔයාට ගැලපෙන ගානට දැන් ස්පීඩ් එක එතනින් වෙනස් කරගන්න පුළුවන් ඉතින් මවුස් එකෙත් ඒ විදිහම තමයි කැමරා එකේදී මවුස් සෙන්සිටිවිටිත් ඔයාට මෙතනින් වෙනස් කරන්න පුළුවන් මේ 10 නේ දීලා තියෙන්නේ මේවා තව අඩු කරන්න පුළුවන් ස්මූතින් අඩු වැඩි කරන්න පුළුවන් ඒ විදිහට මෙතෙන් දැන් ඕන එකක් වෙනස් කරගන්න පුළුවන් හරි ඉතින් ওই විදිහට තමයි අපේ දැන් අපේ සෙෂන් එකේ දෙවෙනි කොටසේදී අපි දෙවෙනි වීඩියෝ එකේදී අපි ප්ලේ හැදුවා ප්ලේයට කැමරා එකක් ගැහුවා ඒ දෙක සෙට් කරගත්තා එතකොට කෝඩින් ගැන පොඩ්ඩක් කියලා දුන්නා වැඩේ හරි ඉතින් මේකට අදාළ කෝඩ්ස් දෙක පළල ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ඉතින් ඒ දෙක ඩවුන්ලෝඩ් කරගෙන මේ කෝඩින් කරන්න නැතුව ඔයාලට මේ දෙක කොපි පේස්ට් කරලා වැඩේ කරා යන්න පුළුවන් ඉතින් අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු ඊළඟ එකේදී අපි ඇඩ් කරමු මේකට ගන් සිස්ටම් එකක් හෝ අපි නැත්තම් එනිමි කෙනෙක් දාමු නැත්තම් පොඩි ලෙවල් ඩිසයින් එකක් මේක බලමු ඒ ටියුටෝරියල් එක අනුව මම අපේ ටියුටෝරියල් එක අපි ලිස්ට් කරලා තියෙන්නේ මම ඔයාලගේ යන ටියුටෝරියල් එක වෙනම ලියාගෙන තියෙනවා ඒ යන්න ඕන විදිහ ඉතින් ඒ විදිහට අනුව ඊළඟ සෙෂන් එකේදී අපි ෆයරින් සිස්ටම් එකක් හදනවා නම් ඒක එහෙම නැත්නම් අපිට එනිමි කෙනෙක් දානවා නම් ඒක එහෙම නැත්නම් මේකේ තා මොකක් හරි වෙනස්කමක් කරනවා නම් ඒ ටික අපි හදාගෙන යන් ඉස්සරහට එතකොට අපේ බිගිනර් කෝස් එක ටට්ටක් ගාලා අපිට ඉවර කරගෙන යන්න පුළුවන් ඊට පස්සේ ඉමිඩියට් ලෙවල් එකට ඊට පස්සේ ප්‍රෝ ලෙවල් එකේදී අපි IGI වගේ ගේම් එකක් හදනවා ඉතින් channel එක subscribe කරන්න අමතක කරන්න එපා අනිවාර්යෙන් comment එකක් දාන්නත් අමතක කරන්න එපා වීඩියෝ එකට like කරලා යාළුවෝ ඉන්නවනම් share කරන්න අමතක කරන්නත් එපා ඉතින් එහෙනම් අපි තුන්වෙනි වීඩියෝ එකකින් හම්බෙමු